ඔයා මයින් හන්ට බලලා තියෙනවද? මං හිතන්නේ ට්‍රයිම් සම්බන්ධ ටීවී සීරීස් ගත්තාම මයින් හන්ටර් කියන්නේ ඒ අතරින් උඩින්ම තියෙන සීරීස් එකක්. හැබැයි ප්‍රශ්නේ කියන්නේ මේ සීරීස් එක සීසන් 2කින් පස්සේ කැන්සල් වුණා. සමහර විට මේ සීරීස් එක ආපහු පටන් ගන්නයි කියලා කතාවකුත් තියෙනවා. කොහොම හරි මම අද කතා කරන්න යන්නේ මයින් හන්ටර් සීරීස් එක ගැන නෙවෙයි. මම අද කතා කරන්න යන්නේ තවත් සීරියල් කිලර් කෙනෙක් ගැන. මයින් හන්ටර් සීරීස් එක බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ සීරීස් එකේ තියෙනවා FBI ඒජන්ට්ස්ලා කට්ටියක් සීරියල් කිලර්ස්ලත් එක්කයි තවත් එක එක විදිහේ මර්ඩරර්ස්ලත් එක්කයි කරපු ඉන්ටර්විව්ස් වගේ. ඒ ඉන්ටර්විව්ස් අතරින් ඒගොල්ලෝ පළවෙනි ඉන්ටර්විව් එක කරන්නේ කොවෙඩ් කිලර් එහෙම නැත්නම් එඩ්මන් කෙම්පර් කියන සීරියල් කිලර් එක්ක. මට නිකමට වගේ හිතුණා මයින් හන්ටර් සීරීස් එකේ මේ FBI ඒජන්ට්ස්ලා ඉන්ටර්විව් කරන මර්ඩරර්ස්ලා ඉන්නේ. අන්න එයාලා ගැන කතා කරන්න වෙනම සීරීස් එකක් පටන් ගන්න. මම කලින් කිව්වා වගේ ඒගොල්ලෝ පළවෙනියටම ඉන්ටර්විව් කරන්නේ කොහෙඩ් කිලර් එහෙම නැත්නම් එඩ්මන් කෙම්පර් කියන සීරියල් කිලර්ව. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහෙඩ් කිලර් ගැන. කොහෙඩ් කිලර්. එහෙම නැත්නම් එඩ්මන් එමිල් කෙම්පර් ඉපදිලා තියෙන්නේ 1948 දෙසැම්බර් 8 වෙනිදා ඇමරිකාවේ කැලිෆෝනියාවල බර්බැන්ක් කියන පැත්තේ. එයා ළමයි 3 දෙනෙක් ඉඳපු පවුලක දෙවනි ළමයා. එයාගේ අම්මා ක්ලාර්නෙල් එලිසබෙත් රැන්බර්ග්ටයි එයාගේ තාත්තා එඩ්මන්ඩ් එමිල් කෙම්පර් ජූනියර්ටයි ඉඳලා තියෙන එකම පිරිමි ළමයාත් එයා. ඒ කියන්නේ එට්ට ඉඳලා තියෙන්නේ අක්කා කෙනෙකුයි නංගි කෙනෙකුයි. වාර්තා වෙලා තියෙන විදිහට එයාගේ අක්කා එයාට වඩා අවුරුදු 5ක් වැඩිමයි. එයාගේ නංගි එයාට වඩා අවුරුදු 2ක් බාලයි. එන්ගේ තාත්තා කලින් ආමි එකේ ඉඳපු කෙනෙක්. එයා දෙවනි ලෝක යුද්ධෙට ගිහින් තියෙනවා. ලෝක යුද්ධ ඉවර වෙලා ආමි එකෙන් අයින් වුණාට පස්සේ එයා වැඩ කරලා තියෙන ටෙක්නීෂියන් කෙනෙක් විදියට. 1953 1956 වගේ කාල සීමාවෙදී එයා පැසිෆික් ප්‍රූවින් ග්‍රවුන්ඩ්ස් වල කරපු පරමාණු බෝම්බ ටෙස්ට් කරන ප්‍රොජෙක්ට්ස් වගේ එකටත් සහභාගී වෙලා තියෙනවා. එයාගේ අම්මා වැඩ කරලා තියෙන්නේ යුනිවර්සිටි ඔෆ් කැලිෆෝනියා එකේ. එයා මුලින්ම සෙක්‍රටරි කෙනෙක් විදිහට ඉඳලා ඊට පස්සේ ඇඩ්මිනිස්ට්‍රේටිව් ඇසිස්ටන්ට් කෙනෙක් වෙලා තියෙනවා. එඩ්මන්ඩ් කෙම්පර්ගේ පවුල සාමාන්‍යයෙන් හොඳ ආර්ථික තත්ත්වයක් තිබ්බ පවුලක්. හැබැයි එයාගේ අම්මයි තාත්තයි අතර නම් එච්චර හොඳ සම්බන්ධතාවයක් තිබිලා නැහැ. එයාගේ අම්මා නිතරම වගේ එයාගේ හස්බන්ඩ්ට සලකලා තියෙන්නේ සෑහෙන්න පල්ලයට දාලා. එයාගේ අදහස වෙලා තිබිලා තියෙන්නේ ටෙක්නීෂියන් කෙනෙක් කියන්නේ සෑහෙන පහත් රස්සාවක් කියලා. පස්සේ කාලෙක එඩ්ගේ තාත්තා කියලා තියෙනවා ක්ලානෙල් එක්ක ජීවත් වෙන එකත් එක්ක බැලුවාම යුද්ධ කාලේදී ආ කරපු සුයිසයිඩ් මිෂන්ස්වත් පරමාණු බෝම්බ ටෙස්ට් කරන එකවත් එච්චර අමාරු දේවල් නෙවෙයි කියලා. මම හිතන්නේ ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් එඩ්ගේ අම්මත් එක්ක ජීවත් වෙන එක එයාගේ තාත්තට කොච්චර අමාරු වෙලා තිබිලාද කියලා. එඩ් කියන විදිහට එයාගේ අම්මා මොකක්ම හරි දෙයකට හැමදාම තාත්තට බැනලා තියෙනවා. ඒක නිසා හැමදාම වගේ එයාගේ අම්මයි තාත්තයි අතරේ රණ්ඩු සිද්ධ වෙලා තියෙනවා. තාත්තට විතරක් නෙවෙයි ක්ලානෙල් එඩ්ටත් නිතරම වගේ කියලා තියෙනවා එයා මෝඩයි, එයා හරිම ස්ලෝ, එයා කිසිම වැඩකට නැහැ, ඒ වගේ දේවල්. පස්සේ කාලෙක එඩ් කියලා තියෙනවා ඒ දේවල් හින්දා පොඩි කාලේදී එයාගේ ආත්ම විශ්වාසයට සෑහෙන ලොකු හානියක් වුණා කියලා. එක දවසක් එඩ්ගේ තාත්තා ගෙදර එද්දි එඩ් කොහෙවත් පේන්නේ ඉඳලා නැහැ. ඒ ගැන ක්ලානෙල්ගෙන් ඇහුවාම එයාට දැනගන්න පුළුවන් වෙලා තියෙනවා ක්ලානෙල් එඩ්ව පත්තර වගේක් විකුණන්න යවලා කියලා. පත්තර ටික දීලා ගෙදරින් යවන්න කලින් ක්ලානෙල් එඩ්ට කියලා තියෙනවා පත්තර ටික ඔක්කොම විකුණුවේ නැත්තම් එයාව ආපහු ගෙදෙට්ට ගන්නෙ නෑ කියලා. කොහොම හරි ටික වෙලාවක් එහෙට මෙහෙට ඇවිද්දාට පස්සේ එඩ්ගේ තාත්තට පාරක් අයින ඉඳගෙන පත්තර ටිකක් තියාගෙන ඉන්න එඩ්ව හම්බෙලා තියෙනවා. Tamanට එදා රෑ එළියේ ඉන්න වෙයි කියලා බය හිතුන හින්දා එයා කොහොම හරි අර පත්තර ටික විකුණන්න try කරන ගමන් තමයි ඉඳලා තියෙන්නේ. පේන විදිහට පොඩිම කාලෙදී අම්මා යාට නරක විදිහට සලකද්දි තාත්තා එයා ගැන බලලා තියෙනවා. හැබැයි එක ඉන්ටර්විව් එකකදී එඩ් කියනවා එයා පොඩි කාලේ ඇති කරපු කුකුල්ලු දෙන්නෙක්ව තාත්තා බෙල්ල කපලා මැරුවා කියලා. ඊට පස්සේ එයාගේ අම්මා ඒ කුකුල්ලුන්ගේ මස් එයාට බලෙන්ම කවලා තියෙනවා. එඩ් කියනවා එදා එයා ඇඬුවා කියලා. සාමාන්‍යයෙන් සීරියල් කිලර්ස්ලාගෙන් සයිකෝපාත්ස්ලාගෙන් එහෙම අපිට මේ විදිහේ ඉමෝෂන්ස් දකින්න හම්බෙන්නේ නැහැ. ඒ වුණාට සමහර තැන්වලදී එඩ්මන්ඩ් කෙම්පර්ගෙන් අපිට ඉමෝෂන්ස් දකින්න හම්බෙනවා. මම හිතන්නේ ඒක සාමාන්‍ය සීරියල් කිලර්ස්ලට සාපේක්ෂව එඩ්මන්ඩ් කෙම්පර්ගේ අපිට දකින්න හම්බෙන පොඩි විශේෂ දෙයක්. ඒ කොහොම වුණත් රණ්ඩු කරලා අන්තිමට 1957 දී එඩ්ගේ අම්මයි තාත්තයි වෙන් වෙලා තියෙනවා. ඊට පස්සේ එඩ්ගේ අම්මා එඩ්වයි එයාගේ අක්කවයි නංගිවයි එක්කගෙන ගිහින් තියෙනවා. එයා ඉපදුන මොන්ටානා කියන පැත්තට. මොන්ටානා වලට ගියාට පස්සේ එඩ්ගේ ජීවිතේ තවත් නරක වෙලා තියෙනවා. ප්‍රධානම කාරණය තමයි එයා මොන්ටානා වලට පොඩ්ඩක්වත් කැමති වෙලා නැහැ. ඒ වගේම තමයි මොන්ටානා වලට ගියාට පස්සේ යාට නිදාගන්න වෙලා තියෙන්නේ ගෙදර බේස්මන්ට් එකේ. ඒ වෙද්දි එඩ්ගේ වයස අවුරුදු 8ක් 9ක් විතරනේ.
පස්සේ ඉන්ටර්විව් එකකදී එයා කියනවා ඒ විදිහට යාව බේස්මන්ට් එකට යවපු එක ඒ කාලේදී යාට දැනුනේ අනිත් කට්ටිය දිව්‍ය ලෝකෙට යද්දී යාව අපායට යවනවා වගේ කියලා. මොකද එයාගේ අම්මයි අක්කයි නංගි නිදාගෙන තියෙන්නේ ගෙදර දෙවෙනි තට්ටුවේ. එයාට අනුව ගෙදර පළවෙනි තට්ටුව තමයි මේ ලෝකේ. ගෙදර උඩ තට්ටුව තමයි දිව්‍ය ලෝකේ. බේස්මන්ට් එක තමයි අපාය. රෑ ටීවී එකේම බලලා ඉවර වෙලා අනිත් හැමෝම උඩ තට්ටුවට යද්දී එයාට විතරක් බේස්මන්ට් එකට යන්න සිද්ධ වුණාම එයාට හිතලා තියෙනවා අනිත් හැමෝම දිව්‍ය ලෝකෙට යද්දී එයාට විතරක් අපායට යන්න සිද්ධ වෙනවා කියලා. එයා මේ බේස්මන්ට් එකේ ඉඳලා තියෙන්නේ සෑහෙන බයයි. ඒ කියන්නේ එයාගේ අම්මට කිව්වහම අම්මා කරලා තියෙන්නේ එයාට බැනලා එයාගේ ඔළුවට පාරක් ගහන එක. මේ දේවලුත් එක්ක ඔයාට සමහර විට හිතෙනවා ඇති එඩ් සීරියල් කිලර් කෙනෙක් වෙලා තියෙන්නේ තනිකරම එයාගේ පවුලේ ප්‍රශ්න හින්දා වෙන්නේ නැති කියලා. හැබැයි පොඩි කාලේ ඉඳලම එඩ්ගෙත් සෑහෙන අමුතු විදිහේ හැසිරීම් තිබිලා තියෙනවා. ඔයාට මතක ඇති පොඩි කාලේදී සීරියල් කිලර් කෙනෙක් හොයාගන්න පාවිච්චි කරන මැක්ඩොනල්ඩ් රයිඩ් එක. එඩ්ට පොඩි කාලේදී නිින්දෙන් මූත්‍රා ගියා කියලාවත් එයා මොකටවත් ගිනි තියලා තියෙනවා කියලාවත් කොහෙවත් වාර්තා වෙලා නැහැ. හැබැයි එයා සත්තු මරලා තියෙනවා. ඉන්ටර්වියුස් වලදී එඩ්ම කියන විදිහට එයා අවස්ථා දෙකකදී ඒගොල්ලන්ගේ ගෙදර ඉඳපු පූසෝ දෙන්නෙක්ව මරලා තියෙනවා. එතනින් පළවෙනිම පූසාව එයා මරලා තියෙන්නේ පන පිටින් වලලා. ඊට පස්සේ එයා ආපහු ඒ පූසාගේ බොඩි එක එළියට අරගෙන ඒ බොඩි එකේ බෙල්ල කපලා මොකක් හරි උලක ගහලා තියලා තිබිලා තියෙනවා. ඒ පූසා මැරුවේ එඩ් කියලා ඒ කාලේදී යාගේ ගෙදරයි දැනගෙන නැහැ. අනිත් පූසාව එයා මරලා තියෙන්නේ පිහියකින් ඇනලා. එඩ් කියන විදිහට එයා එහෙම කරලා තියෙන්නේ ඉරිසියා හිතුන හින්දා. ඒ පූසා වැඩි හරියක්ම ඉඳලා තියෙන්නේ එඩ්ගේ නංගිත් එක්ක. ඒ වුණාට එයාට ඕන වෙලා තියෙනවා මේ පූසා එයාටත් ආදරය වෙන්න. එහෙම උනේ නැති හින්දා එයා මේ පූසාව මරලා තියෙනවා. ඊට පස්සේ එයා මේ පූසාව කෑලි වලට වෙන් කරලා ඒ කෑලි වලින් ටිකක් වලදාලා තියෙනවා ගෙදරම වත්තේ. ඉතුරු කෑලි ටික එයා එයාගේම ටී-ෂර්ට් එකක ඔතලා එයාගේ කාමරේ ක්ලෝසෙට් එකේ තියාගෙන ඉඳලා තියෙනවා. එක දවසක් ක්ලානර්ට එඩ්ගේ ක්ලෝසෙට් එකේ තිබිලා මේ පූසාගේ කෑලි ටික හම්බෙලා තියෙනවා. එයා කොච්චර ඇහුවත් එඩ් එයාට ඒ ගැන ඇත්ත කියලා නැහැ. පස්සේ කාලෙක කරපු ඉන්ටර්විව් එකකදී මේ සම්බන්ධව ප්‍රශ්නයක් ඇහුවට පස්සේ එඩ් කියනවා එයා පොඩි කාලේදී සත්තු මරපු එකයි එයා පස්සේ කාලෙක සීරියල් කිලර් කෙනෙක් වුණ එකයි එක්ස්පර්ට්ස්ලා එකට සම්බන්ධ කරලා පෙන්නුවට ඒ දෙකේ එහෙම සම්බන්ධයක් නැහැ කියලා. එයා කියනවා පොඩි කාලේදී ඒ වගේ වයසකදී ළමයි කොහොමද සත්තු මරනවලු. ඒ වගේම අහනවා පොඩි කාලේදී ඒ විදිහට සත්තු මරපු ළමයි හැමෝම ලොකු වෙලා සීරියල් කිලර්ස්ලා වෙලාද ඒ කිසිම කෙනෙක් හොඳ ජොබ් එකක් කරලා හොඳ තැනකට ඇවිල්ලා නැද්ද කියලා. මේ විදිහට කෑලි වලට වෙන් කරලා තියෙන්නේ පූසොන්ව විතරක් නෙවෙයි. වාර්තා වෙලා තියෙන විදිහට එයා තමන්ගේ අක්කගේ බෝනික්කොම්වත් කෑලි වලට කපලා තියෙනවා. ඉන්ටර්විව් එකකදී මේ ගැන අහුවාම නම් එඩ් කියන්නේ හැමෝම ඔය කියන්නේ එකපාරක් විතරක් සිද්ධ වුණ දෙයක් ගැන කියලා. එයා කියන විදිහට එක දවසක් මොකක් හරි දෙයකට යත් එක්ක තරහ වෙලා එයාගේ අක්කා එයාගේ කැප්රෝල් දාන තුවක්කුවක් පොළොවේ ගහලා තියෙනවා. ඒ වෙලාවේ තුවක්කුව කැඩලා තියෙනවා. ඒකට තරහ ගිය හින්දා එඩ් කරලා තියෙන්නේ අක්කගේ බෝනික් එක අරගෙන ඒ බෝනික්කගේ ඔළුව අත් එහෙම ගලවන එක. ඒ විදිහට බෝනික්කගේ කෑලි ගැලවුවට පස්සේ යාට තේරලා තියෙනවා එහෙම ගලවන එකෙන් වැඩක් නැහැ. අක්කට ආපහු ඒ කෑලි ටික සෙට් කරගන්න පුළුවන් කියලා. ඊට පස්සේ යා කරලා තියෙන්නේ ඒ කාමරේම තිබ්බ කතුරක් අරගෙන අර බෝනික්කගේ ඔළුව අත් කකුල් එහෙම කපන එක. එඩ්ගේ පොඩි කාලේ සම්බන්ධ තවත් එක විශේෂ සිද්ධියක් තියෙනවා. පොඩි කාලේදී එඩ් එයාගේ ඉස්කෝලේ උගන්වපු ටීචර් කෙනෙක් ගැන පොඩි ට්‍රස්ට් එකක් තිබිලා තියෙනවා. ඉතින් එයා ඒක ගැන එයාගේ අක්කත් එක්ක කියලා තියෙනවා. ඒ වෙලාවේ අක්කා බිහිලුවට වගේ යාට කියලා තියෙනවා මේ ටීචර්ව කිස් කරන්න කියලා. ඒ වෙලාවේ ටෙඩ් එයාගේ අක්කත් එක්ක කියලා තියෙනවා ඒ විදිහට ඒ ටීචර්ව කිස් කරන්න නම් ඉස්සල්ලාම එයාට ඒ ටීචර්ව මරලා ඉන්න වෙයි කියලා. ඒ කතාව කියද්දී එයාගේ වයස අවුරුදු 10ක් විතර. වැඩිහිටියෙක් විදිහට එඩ්ගේ උස අඩි 6යි අඟල් 9ක්. ඉතින් පොඩි කාලෙදිත් එයා සෑහෙන උස ළමෙක්. එඩ් කියන විදිහට එයාගේ උස එයාට සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. කොහෙ ගියත් එයාට හිතිලා තියෙනවා අනිත් මිනිස්සු එයා දිහා සෑහෙන අමුතු විදිහට බලනවා කියලා. අනිත් එක තමයි ඉස්කෝලේදී එයාගේ උස ගැන ළමයි එයාට සෑහෙන විහිළු කරලා තියෙනවා. සයිස් එකෙන් ලොකු වුණාට එයා ඉස්කෝලේදී සෑහෙන බුලී වෙලා තියෙනවා. එයාට එහෙම වැඩි යාළුවෝ ඉඳලත් නැහැ. ඉස්කෝලේදීත් එයා වැඩි හරියක්ම පාඩුවේ පැත්තකට වෙලා තනියම තමයි ඉඳලා තියෙන්නේ. ඉන්ටර්විව්ස් වලදී එහෙම කියනවා එයාට හැම වෙලාවකම වගේ එයාව පිටස්තරයෙක් විදිහට දන්නවා කියලා. එඩ් ඉගෙන ගන්න දේවල් වලටත් එච්චරම උනන්දු වෙලා නැහැ. එයා පොඩි කාලේදී හිතාගෙන ඉඳලා තියෙන්නේ එයා මෝඩයි කියලා. ඒකට හේතුව තමයි එයාගේ අම්මා නිතරම එයාට කියලා තියෙනවානේ එයා මෝඩයි, එයා ස්ලෝ, එයා කිසි වැඩකට නැහැ අන්න ඒ වගේ දේවල්. ඒකින්ද එයාත් හිතාගෙන ඉඳලා තියෙනවා එයා කිසිම වැඩකට නැහැ, එයා මෝඩ ළමෙක් කියලා.
පස්සේ එයාගේ IQ එක ටෙස්ට් කරලා බැලුවම තමයි එයා දැනගෙන තියෙන්නේ එයාගේ IQ එක 136 145 වගේ අගයක තියෙනවා කියලා. ඒ කියන්නේ එයාට තියෙන්නේ සෑහෙන high IQ එකක්. කොහොම හරි එඩ් කියන විදිහට තාත්තගෙන් අයින් වුණාට පස්සේ එයාගේ අම්මා සෑහෙන්න බොන්න පටන් ගන්න තියෙනවා. බොන එක වැඩි වෙන්න එයා තමන්ගේ ළමයින්ට ගහන බරින එකත් එන්න වැඩි වෙලා තියෙනවා. 1957 දී ක්ලානෙල් එයාගේ ළමයි ටිකත් අරගෙන මොන්ටානා වලට ඇවිත් තිබ්බට එයා එඩ්ගේ තාත්තගෙන් නීතියෙන් වෙන් වෙලා තියෙන්නේ 1961 දී. ඒ කියන්නේ ඒගොල්ලෝ මොන්ටානා වලට ඇවිල්ලා අවුරුදු 4කට පස්සේ. වාර්තා වෙලා තියෙන විදිහට ඒගොල්ලෝ ඒ විදිහට ඩිවෝස් වෙලා මාස 2කින් එඩ්ගේ තාත්තා ආපහු මැරි කරලා තියෙනවා. ඒ වගේම 1962 දී එඩ්ගේ අම්මත් ආපහු මැරි කරලා තියෙනවා. හැබැයි 1963 දී ඒ මිනිස්සයාත් එයාගෙන් ඩිවෝස් වෙලා තියෙනවා. එඩ් කියන විදිහට එයාට අවුරුදු 14ක් විතර වෙද්දී එයාට හිතිලා තියෙනවා එයාගේ අම්මව මරන්න ඕනි කියලා. එයා කියනවා ඒ කාලෙ වෙද්දී එයාගේ හිතේ සෑහෙන ලොකු කලකිරීමකුයි වෛරකුයි හිර වෙලා තිබ්බා. එයාට ඒක නිදහස් කරගන්නේ කොහොමද කියන එක තේරුන්නේ නැහැ කියලා. කොහොම හරි 1963 දී එයා තමන්ගේ අම්මගේ ගෙදරින් පැනලා ගිහින් තියෙනවා. ඊට පස්සේ එයා කෙලින්ම ගිහින් තියන්නේ කැලිෆෝනියා වල තිබ්බ එයාගේ තාත්තාගේ ගෙදරට. එඩ් කියනවා එයා අම්මගේ ගෙදරින් පැනලා ගියේ තාත්තාගේ ළඟට යන්න ඕන එකටත් වඩා එයාට දිගටම අම්මව මරන්න හිතුනේ හින්දා කියලා. එඩ්ගේ තාත්තාගේ අලුත් වයිෆ්ටත් ඉඳලා තියෙනවා එයාගේ කලින් මැරේජ් එකෙන් හම්බුන පුතෙක්. එඩ් කියනවා එයාගේ තාත්තා එයාගේ ස්ටෙප් බ්‍රදර්ටයි එයාටයි දෙන්නටම සෑහෙන හොඳින් සැලකුවා කියලා. ඒ ගැන කතා කරද්දී එඩ් කියනවා එයාට එයාගේ තාත්තත් එක්ක තව ටික කාලයක් ඉන්න තිබ්බනම් හොඳයි කියලා එයාට හිතුණා කියලා. ඒ වුණාට එඩ්ට ඒ විදිහටත් වැඩි කාලයක් හොඳින් ඉන්න සිද්ධ වෙලා නැහැ. එඩ්ගේ ස්ටෙප් මදර් සහ එයා අතරේ නිතරම වගේ එක විදිහේ ප්‍රශ්න ඇති වෙන්න පටන් අරන් තියෙනවා. 1963 නත්තල් නිවාඩුවට එඩ් එයාගේ තාත්තයි ස්ටෙප් මදර් සහ ස්ටෙප් බ්‍රදර් එක්ක ගිහින් තියෙනවා එයාගේ තාත්තගේ අම්මගේ සහ තාත්තගේ ගෙදර. ඒ කියන්නේ එඩ්ගේ සීයාගේ ආච්චිගේ ගෙදර. එඩ්ගේ සීයාගේ නම තමයි එඩ්මන්ඩ් එමිල් කෙම්පර් සීනියර්. එඩ්ගේ ආච්චිගේ නම මෝඩ් මැඩිල්ඩා කෙම්පර්. මේ ගෙදර තිබිලා තියෙන්නේ කැලිෆෝනියාවල නෝර්ත් ෆෝක් කියන පැත්තේ කන්දක් උඩ. ඒ පැත්ත ටිකක් ග්‍රාමීය පැත්තක්. ඒ වගේම තමයි මේ ගෙදර තිබිලා තියෙන්නේ ෆාම් එකක් මැද. කොහොම හරි නත්තල් නිවාඩු ඉවරනාට පස්සේ එඩ්ගේ තාත්තයි එයාගේ ස්ටෙප් මදර් සහ ස්ටෙප් බ්‍රදරුයි මේ ගෙදරින් යන්න ලෑස්ති වෙලා තියෙනවා. හැබැයි ඒගොල්ලන්ට කිසිම අදහසක් තිබිලා නැහැ එඩ්වත් ආපහු එක්කගෙන යන්න. එයාලා එඩ්ව ආච්චි සීයයි එක්ක මේ ගෙදර තියලා ගිහින් තියෙනවා. එඩ් කියනවා එතනදී සමහර විට තාත්තට එයාව හරි තාත්තගේ අලුත් පවුල හරි දෙකෙන් එකක් තෝරගන්න වෙන්නේ නැති කියලා. එයා කියනවා තාත්තා කොහොමද පරණ දේවල් අතහැරලා අලුත් ජීවිතයක් පටන් අරගෙන හිටියේ. ඒකින්ද එයා තමන්ගේ අලුත් පවුලම තෝරගන්න නැති කියලා. ඒ කොහොම වුණත් ඒ විදිහට එඩ් තමන්ගේ ආච්චි සීයයි එක්ක ජීවත් වෙන්න පටන් අරන් තියෙනවා. ආච්චි සීයයි එයාව එහෙ තිබ්බ සියරා ජොයින්ට් යූනියන් හයි ස්කූල් කියලා ඉස්කෝලේකටත් දාලා තියෙනවා. ඒ ඉස්කෝලේදී එඩ්ට උගන්වපු ටීචර්ස්ලා නම් කියලා තියෙන්නේ ඒගොල්ලන්ට නම් එඩ්ගේ කිසිම අමුතු හැසිරීමක් පෙවුනේ නැහැ කියලා. කොහොමත් එඩ් තමන්ගේ පාඩුවේ නිශ්ශබ්දව තමයි ඉඳලා තියෙන්නේ. ඒ වුණාට එයාගෙන් කාටවත් හානියක්වත් එයාගේ එහෙම විශේෂ අමුත්තක්වත් ඒගොල්ලන්ට පෙන්නලා නැහැ. ගොඩක් මහන්සි වෙලා වැඩ කරලා නැති වුණාට එඩ් මේ ඉස්කෝලේදී එයාගේ අධ්‍යාපන කටයුතුත් සාමාන්‍ය විදිහට කරගෙන ගිහින් තියෙනවා. එයා මෙහෙ ඉඳලා තියෙන්නේ එච්චර ලොකු කැමැත්තකින් නෙවෙයි. ඒ වුණාට අම්මත් එක්ක මොන්ටානා වල ඉන්නවට වඩා එයා මෙහෙදි හොඳින් ඉඳලා තියෙනවා. එහිදී එඩ් බල්ලෙකුත් ඇති කරලා තියෙනවා. මේ කාලෙදී එඩ්ගේ සීයා එයාට දීලා තියෙනවා 22 කැලිබර් රයිෆල් එකක්. ඒ වගේම තමයි එයා එඩ්ව දඩයන් කරන්නත් යොමු කරවලා තියෙනවා. මම හිතන්නේ ඒක තමයි එඩ්ගේ සීයා එඩ්මන්ඩ් කෙම්පර් සීනියර් කරලා තියෙන මෝඩම වැඩේ. කොහොම හරි ආච්චි සීයා එඩ්ට කියලා තියෙනවා හාව වගේ සත්තුන්ට වෙඩි තිබ්බට කමක් නැහැ. කුරුල්ලොන්ට වෙඩි තියන්න එපා කියලා. ඒ වුණාට එඩ් කුරුල්ලොන්ටත් වෙඩි තියලා තියෙනවා. එඩ් කියන විදිහට එයාගේ ආච්චි මෝඩ් එයාගේ අම්මා වගේම ගොඩක් වෙලාවට එයාව පල්ලෙහාට දාලා කතා කරලා තියෙනවා. එඩ් කියනවා මෝඩ් එයාට විතරක් නෙවෙයි එයාගේ සීයාටත් නිතරම වගේ බයිනවා කියලා. ඒ වගේම තමයි ආච්චියාට වැඩිය ෆාම් එකෙන් එළියට යන්න දීලත් නැහැ. මෝඩ් එයා යන්නේන තැන් ගැන සෑහෙන ඔයලා බලලා තියෙනවා. ඔය වගේ එක එක දේවල් හින්දා එඩ් ආච්චිත් එක්ක සෑහෙන තරහින් තමයි ඉඳලා තියෙන්නේ. සමහර වෙලාවට එයාට ආච්චිව මරන්නත් ඉඳලා තියෙනවා. මේ කාලේදී ක්ලානෙල් ආයෙත් පාරක් මැරි කරලා තියෙනවා. හැබැයි එයා මේ පාර මැරි කරපු කෙනත් 1969 දී එයාගෙන් ඩිවෝස් වෙලා තියෙනවා. කොහොම හරි 1964 සමයකදී එඩ් ආයෙත් ගිහින් තියෙනවා මොන්ටානා වලට. ඒත් සති දෙකකින් විතර ක්ලානෙල් ආයෙත් එයාව ආච්චි සීයා ළඟට එවලා. මේ පාර ආච්චිගේ සීයාගේ ගෙදරට එද්දී එඩ් සෑහෙන්න වෙනස් වෙලා තමයි ඉඳලා තියෙන්නේ. එඩ් කියන විදිහට එයාට ෆැන්ටසි එකක් තිබිලා තියෙනවා එයාගේ ආච්චිව ඒ ගෙදර එළිය තිබ්බ පොඩි වොෂ් රූම් එකක් ඇතුළට දාලා ලොක් කරලා ඒ වොෂ් රූම් එකට වෙඩි තියන්න.
සමහර වෙලාවට ආච්චි අහක බලාගෙන ඉද්දි එයා Tamanට සීයා දුන්න අර 22 කැලිබර් රයිෆල් එක ආච්චිගේ පැත්තට එම් කරලා තියෙනවා. මේ කාලෙදි මෝට්ටත් තේරලා තියෙනවා සමහර වෙලාවට එඩ් එයා දිහා සෑහෙන අමුතු විදිහට බලාගෙන ඉන්නවා කියලා. මෝඩ් පොඩි පොත් එහෙම ලියලා තියෙනවා. 1964 අගෝස්තු 27 වෙනිදා උදේ එයා ඒ ගෙදර කිචන් ටේබල් එකේ වාඩි වෙලා Taman ලියපු චිල්ඩ්‍රන්ස් බුක් එකක අඩුපාඩු බලන ගමන් තමයි ඉඳලා තියෙන්නේ. ඒ වෙලාවේ එඩ් ඉඳලා තියෙන්නේ එතනමයි. එඩ්ගේ සීයා ඒ වෙලාවේ ගෙදර ඉඳලා නැහැ. එයා මොනවා හරි ගෙදරට ඕනේ බඩු වගේක් ගේන්න ග්‍රොසරි එකට ගිහින් තමයි ඉඳලා තියෙන්නේ. පොතේ අඩුපාඩු බල ඉන්න අතරේ මෝට්ට පෙනිලා තියෙනවා එඩ් සෑහෙන අමුතු විදිහට එයා දිහා බලාගෙන ඉන්නවා කියලා. ඒ වෙලාවේ එයා එඩ්ට කියලා තියෙනවා ඒක නවත්තන්න කියලා. ඒකෙන් ටික වෙලාවකට පස්සේ එඩ් එයා ඉඳගෙන ඉඳපු තැනින් නැගිටලා බිත්ති එල්ලලා තිබ්බ රයිෆල් එකත් අරගෙන විසිල් එකක් ගහලා එයාගේ බල්ලටත් කතා කරගෙන තමන් දඩයන් කරන්න යනවා කියලා මෝඩ්ට කියලා එතනින් ගිහින් තියෙනවා. එයා එතනින් යද්දී හැමදාම වගේ මෝඩ් එයාට කියලා තියෙනවා කුරුල්ලොන්ට වෙඩි තියන්න එපා කියලා. ඒ කොහොම වුණත් එඩ් ඒ වෙලාවේ දඩයන් කරන්න ගිහිල්ලා නැහැ. එතනින් ගිහිල්ලා ටික වෙලාවක් සාලි ඉඳලා තියෙන එයා ආයෙත් ඇවිත් තියෙනවා කුස්සියට. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ තමන්ගේ අතේ තිබ්බ 22 කැලිබර් රයිෆල් එකෙන් තමන්ගේ ආච්චිගේ ඔළුව පිටිපස්සට වෙඩිල්ලක් තියෙන එක. ඒ වෙඩිපාරත් එක්ක මෝඩ් එහෙම්මම කිචන් ටේබල් එක උඩට ඇදගෙන වැටලා තියෙනවා. ඊට පස්සේ එඩ් එයාගේ පිටට තව වෙඩිපාරක් තියලා තියෙනවා. හැබැයි එයා එතනනුත් නතර වෙලා නැහැ. ඊළඟට එයා කරලා තියෙන්නේ පිහියක් අරගෙන තමන්ගේ ආච්චිට ඒ පිහියෙන් ඇනගෙන යන එක. ඊට පස්සේ එයා මෝඩ්ගේ ඔළුව ටවල් එකකින් ඔතලා ඒ බොඩි එක ඇදගෙන ගිහින් කාමරයක් ඇතුළට දාලා තියෙනවා. මේකෙන් ටික වෙලාවකට පස්සේ එඩ්මන්ඩ් සීනියර් ආපහු ගෙදර ඇවිත් තියෙනවා. එයාට කිසිම අදහසක් තිබිලා නැහැ මේ ගෙදර ඒ වෙද්දි සිද්ධ වෙලා තියෙන්නේ මොන වගේ දෙයක්ද කියලා. ඉතින් එයා ගෙදර ගාව වාහනේ නවත්තලා තමන් අරගෙන ආව බඩු ටික බාන්න පටන් අරන් තියෙනවා. ඒ වෙලාවෙ වෙයිට් කරලා තියෙන්නේ හොඳට එම් එක අරගෙන එයාගේ සීයාගෙත් ඔළුව පිටිපස්සට වෙඩිල්ලක් තියෙන එක. ඒකෙන් පස්සේ එඩ් තමන්ගේ සීයාගේ බොඩි එක ඇදගෙන ගිහිල්ලා එතන තිබ්බ ගෑරේජ් එකක් ඇතුළට දාලා දොර වහලා තියෙනවා. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ එයා සීයාට වෙඩි තිබ්බ තැන බිම තිබ්බ ලේ හැම හොදලා දාන එක. එතනින් එහාට මොකද්ද කරන්නේ කියලා එයාට හරි අදහසක් තිබෙලා නැහැ. ඉතින් කරන්නම දෙයක් හිතාගන්න බැරි හින්දා එයා ඊළඟට කරලා තියෙන්නේ තමන්ගේ අම්මට කෝල් එකක් අරගෙන මේ සිද්ධ වුණු දේ ගැන කියන එක. හැබැයි එයා මුලින්ම කියලා තියෙන්නේ තමන් ආච්චිවයි සීවයි මැරුවා කියලා නෙවෙයි. එයා මුලින්ම කියලා තියෙන්නේ තුවක්කුවේ මැල් ෆන්ක්ෂන් එකක් වෙලා ආච්චි සීයයි වැරදීමකින් මැරුණා කියලා. ඒ වුණාට ඉතින් ඒක එච්චරම හොඳ බොරුවක් නෙවෙයිනේ. ඒකින්ද එයාට අම්මත් එක්ක ඇත්තම කියන්න සිද්ධ වෙලා තියෙනවා. මේක ඇහුවට පස්සේ එඩ්ගේ අම්මා යාට කියලා තියෙනවා මේ පැත්තේ ෂෙරිෆ්ස් ඔෆිස් එකට කතා කරලා එයා කරපු දේ ගැන කියන්න කියලා. ඉතින් එඩ් අම්මා කිව්වා වගේම ෂෙරිෆ්ස් ඔෆිස් එකට කතා කරලා එයා කරපු දේ ගැන පාපොච්චාරණය කරලා තියෙනවා. ඒක ඕල්ලක අරගෙන වැඩි වෙලාවක් යන්න කලින් ෂෙරිෆ්ස් ඔෆිස් එකෙන් ඇවිල්ලා එඩ්ව අරගෙන ගිහින් තියෙනවා. අරගෙන ගිහිල්ලා මේ සම්බන්ධව ප්‍රශ්න කරද්දී එඩ් සම්පූර්ණයෙන්ම පිළි අරගෙන තියෙනවා එයා තමයි ආච්චිවයි සීවයි වෙඩි තියලා මැරුවේ කියලා. ඒ වගේම තමයි එයා පොලිසියත් එක්කත් කියලා තියෙනවා එයාගේ පවුල තිබ්බ ප්‍රශ්න ගැන එයාගේ අම්මා යාට සලකපු විදිය ගැන ඒ වගේම එයා කියලා තියෙනවා එයාගේ ආච්චිත් එයාට සෑහෙන නරක විදියට සැලකුවා ඒකත් එක්ක තමයි එයා මේ දේ කරන්න යොමු වුණේ කියලා. ඒ වුණාට එයා කියලා තියෙනවා සීයත් එක්ක එයාට කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. එයා සීයව මැරුවේ සීයට අනුකම්පා කරලා කියලා. එයා කියලා තියෙනවා ගෙදර ඇවිල්ලා ආච්චි මැරලා ඉන්න විදිය දැකලා සීයට හાર્ට් ඇටැක් එකක්වත් හැදේ කියලා හිතලා තමයි එයා සීයට වෙඩි තිබ්බේ කියලා. පුදුම අනුකම්පාවක් ඒක. හැබැයි පස්සේ කාලෙක කරපු ඉන්ටර්විව් එකකදී එයා කියනවා එදා ආච්චිට සීයටයි විතරක් වෙඩි තියලා එයා නතර වුණේ ඒ ගෙදර කන්දක් උඩ ටිකක් මිනිස්සු අඩු පැත්තක තිබ්බින්ද කියලා. එයා කියනවා එහෙමුනේ නැත්තම් ඒ ගෙදර ටවුන් එකක වගේ තිබ්බනම් එයා ආච්චිටයි සීයටයි වෙඩි තියලා දිගටම පේන හැමෝටම වෙඩි තියතියයි කියලා. කොමරි මේ සිද්ධිය වෙද්දී එඩ්ගේ වයස අවුරුදු 15ක් විතරයි. ඒකින්ද කොහොමත් එයාව ප්‍රිසන් එකට දාන්න පුළුවන් කමක් තිබිලා නැහැ. එයාට හරියටම කරන්නේ මොකද්ද කියලා කැලිෆෝනියා යූත් ඔතොරිටි එකෙන් තීරණය කරනකන් එඩ්ට මුලින්ම ඉන්න සිද්ධ වෙලා තියෙන්නේ ෆ්‍රෙස්නෝ වල තිබ්බ ජුවෙනයිල් හෝල් එක. ඒ අතරෙම උසාවියෙන් සයිකියාට්‍රිස්ට් කෙනෙක් යොදවලා තියෙනවා එඩ්ගේ මානසික තත්ත්වය ගැන පරීක්ෂා කරලා බලන්න. එයා පරීක්ෂා කරපු වෛද්‍යවරයාගේ අදහසට අනුව නම් එඩ්ට තිබිලා තියෙනවා පැරනොයිඩ් ස්කිසොෆ්‍රේනියා තත්ත්වයක්. ඒ වගේම එයා කියලා තියෙනවා තමන්ගේ ආච්චිවයි සීයවයි මරපු වෙලාවේ එඩ් ඉඳලා තියෙන්නේ සයිකෝටික් තත්ත්වයක කියලා. ඉතින් මේ විදිහට එයාට මානසික ලෙඩක් තියෙනවා කියලා තහවුරු වුණාට පස්සේ යූත් ඔතොරිටි එකෙන් එඩ්ව යවලා තියෙනවා ඇටස්කඩේරෝ ස්ටේට් හොස්පිටල් එකට. මෙතනදී ඩොක්ටර්ස්ලා එඩ්ට සෑහෙන ටෙස්ට් ගොඩක් කරලා තියෙනවා. එයාලගේ අදහස වෙලා තියෙන්නේ ටෙඩ් මේ දේ කරන්න යොමු වෙලා තියෙන්නේ පොඩි කාලේ ඉඳලා එයාගේ අම්මා යාව ඇබියුස් කරපු එකේ ප්‍රතිඵලයක් විදියට කියලා.
ඒ කොහොමුණත් මේ හොස්පිටල් එකට ආව එක එට්ට සෑහෙන්න වැදගත් වෙලා තියෙනවා සීරියල් කිලර් කෙනෙක් වෙන්න. එයා එක තැනකදී කියලා තියෙනවා මම ඉපදුනේ එතන කියලා. මේ හොස්පිටල් එකේ ඉඳපු කාලෙදී එඩ් තේරුම් අරගෙන තියෙනවා මේ වගේ අපරාධ ගැන සාමාන්‍ය මිනිස්සු හිතන්නේ කොහොමද කියලා. සීරියල් කිලර් කෙනෙක්ට තේරෙන්නේ නැහැ නේ සාමාන්‍ය මිනිස්සෙක් හිතන්නේ කොහොමද කියන එක. එයා ඒක අමාරුවෙන් තේරුම් ගන්න ඕනේ. ඒ විදිහට දේවල් තේරුම් ගත්තට පස්සේ එයා උත්සාහ කරලා තියෙනවා ඩොක්ටර්ස්ලට එයාට දැන් හොඳයි කියලා දැනෙන විදිහට හැසිරෙන්න. එයා කොච්චර හොඳට එයාගේ මේ රඟපෑම කරලා තියෙනවද කියලා කියනවනම් මේ විදිහට ටික කාලයක් යද්දී ඩොක්ටර්ස්ලා එයාලගේ ටෙස්ට් වලට ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට එඩ්ව අරගෙන තියෙනවා. ඒ කියන්නේ ඩොක්ටර්ස්ලා අනිත් ලෙඩ්ඩුම පරීක්ෂා කරලා බලද්දී ඩොක්ටර්ගේ උදව්වට අරගෙන තියෙනවා එඩ්ව. ඒකෙන් එයාට පුළුවන් වෙලා තියෙනවා තව මානසික ලෙඩවල් ගැනයි ඒ මානසික ලෙඩවල් වලට කරන ට්‍රීට්මන්ට්ස් ගැනයි ඒ ලෙඩවල් හැදිලා හොඳ වුණ අය හැසිරෙන්නේ කොහොමද කියන එක ගැනයි තේරුම් ගන්න. අනිත් එක තමයි මේ හොස්පිටල් එකේ මානසික ලෙඩ තිබ්බ එක විදිහ අපරාධකාරයෝ ඉඳලා තියෙනවා. එයාලත් එක්ක කතා බහ කරාම ඒගොල්ලන්ගෙන් දැනගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒගොල්ලෝ අපරාධ කරපු විදිය, ඒගොල්ලොන්ගේ අතින් සිද්ධ වුණ අඩුපාඩු මොනවද? ඒගොල්ලෝ අහුුනේ කොහොමද? අන්න ඒ වගේ හැම දෙයක්ම. ඒ ඩේටා එයාට පස්සේ සෑහෙන වැදගත් වෙලා තියෙනවා. මෙතනදී එට්ට මොන විදිහේ වැඩක් බාර වුණත් එයා ඒක උපරිමයෙන්ම කරලා තියෙනවා. ඒ වගේම තමයි එයා මෙතන ඉන්න අයට පෙන්නලා තියෙනවා එයා දැන් ආගම පැත්තට නැඹුරු වෙලා ඉන්නේ කියලා. ඒක හොඳටම පෙන්වන්න ඕනේ හින්දා එයා සාමාන්‍යයෙන් කතා බහ කරද්දී එහෙම බයිබල් එකේ තියෙන කෝට්ස් පාවිච්චි කරලා තියෙනවා. කොහමරි එන්ගේ මේ රංගපෑමත් එක්ක ඩොක්ටර්ස්ලා තීරණය කරලා තියෙනවා එයාව සමාජයට නිදහස් කරාට දැන් ප්‍රශ්නයක් නැහැ කියලා. ඒ විදිහට 1969 දෙසැම්බර් 18 වෙනිදා හරියටම කිව්වොත් එයාගේ 21 වෙනි උපන්දිනයේ දවසේ එඩ්මන්ඩ් කෙම්බර්ට පුළුවන් වෙලා තියෙනවා ඇටස්කඩේරෝ ස්ටේට් හොස්පිටල් එකෙන් අපපිට නිදහස් වෙන්න. ඩොක්ටර්ස්ලාගේ අදහස වෙලා තියෙන්නේ යම්කිසි කාලයක් යනකම් එඩ්ව බලධාරීන්ගේ අධීක්ෂණය යටතේ තියන්න පුළුවන් හාෆ්වේ හවුස් එකක නතර කරලා එයාට ජොබ් එකක් එහෙම හොයාගන්න උදව් කරලා එයාව තවදුරටත් එයාගේ අධ්‍යාපන කටයුතු කරගෙන යන්න යොමු කරන්න ඕනේ කියලා. එයාලා කැලිෆෝනියා යූත් ඔතොරිටි එකට විශේෂයෙන්ම කියලා තියෙනවා මොනම හේතුවක් නිසාවත් එඩ්ව අම්මා ළඟට යවන්න එපා කියලා. අප හම්බෙලා මාස 3ක විතර කාලයක් එඩ් කිසිම ප්‍රශ්නයක් නැතුව එයාගේ අධ්‍යාපන වැඩ ටිකත් කරගෙන බොහොම පාඩුවේ ඉඳලා තියෙනවා. ඒක හින්දා එයාට එතනින් පස්සේ තවත් මාස 18ක අප කාලයක් හම්බෙලා තියෙනවා. හැබැයි ඒ වතාවේ මොකක්ම හරි හේතුවක් හින්දා කැලිෆෝනියා යූත් ඔතොරිටි එකෙන් තීරණය කරලා තියෙනවා එඩ්ව එයාගේ අම්මා ළඟට යවන්න. දැන් මෙයාගේ රංගපාලා හරි මොනවා හරි කරලා කොහොම හරි හොස්පිටලෙන් එළියට ආවනේ. සමහර විට අම්මා ළඟට යවුවේ නැත්තම් මනුස්සයා පාඩුවේ ඉන්නත් තිබ්බා. එහෙම නොවෙන්නත් පුළුවන්. ඒ වුණාට පාඩුවේ ඉන්නත් තිබ්බා. මේ කාලෙ වෙද්දී ක්ලානෙල් සෑන් ෆ්‍රැන්සිස්කෝ වල ඇප්ටෝස් කියන පැත්තට එයාගේ පදිංචිය මාරු කරලා තමයි ඉඳලා තියෙන්නේ. එන්ගේ අක්කා සූසන් ඒ කාලෙ වෙද්දී ගෙදර ඉඳලා නැහැ. එන්ගේ නංගි ඇලින් නම් ඒ වෙද්දිත් ගෙදර ඉඳලා තියෙනවා. ඒ කොහොමුණත් ඒ වෙද්දිත් එන්ගේ අම්මගේ හැසිරීම නම් වෙනස් වෙලා තිබිලා නැහැ. ඒ කාලෙ වෙද්දී එයා ඉස්සරටත් වඩා බොන්න පටන් අරගෙන තමයි ඉඳලා තියෙන්නේ. සමහර දවස්වල රැට අම්මා බීලා කෑ ගහන හින්දා එට්ට සිද්ධ වෙලා තියෙනවා එයාලගේ අසල්වාසීන්ගෙන් ගිහිල්ලා සමාව ගන්න. අවුරුදු ගාණක් තිස්සේ සමාජයෙන් සම්පූර්ණයෙන්ම වෙන් වෙලා හිටපු හින්දා එට්ට මේ අලුත් සමාජයට හුරු වෙන එකත් ලේසි වෙලා නැහැ. ඒ කාලේ තිබ්බ හිපි කල්චර් එක එහෙම එයාට පේන්න බැරි වෙලා තියෙනවා. කලින් එයාට කාටවත් කතා කරන්නේ කොහොමද යාළුවෝ හදාගන්නේ කොහොමද කියන එක සම්බන්ධව අදහසක් තිබිලා නැහැ. ඒ වුණාට අර හොස්පිටල් එකේ ඉඳපු කාල සීමාවේදී ආයෙ ඉගෙනගෙන තියෙනවා. යාළුවෙක් හදාගන්නේ කොහොමද කෙනෙක්ට කතා කරන්නේ කොහොමද කියන එක ගැන. මේ කාලෙ වෙද්දී එට්ට සෑහෙන උමනාවක් තිබිලා තියෙනවා පොලිසි නිලධාරියෙක් වෙන්න. එයා ඒ ජොබ් එකට ඇප්ලයි කරලා තියෙනවා. ඒ වුණාට පොලිසියෙන් එයාගේ මේ ඇප්ලිකේෂන් එක රිජෙක්ට් කරලා තියෙනවා එයාගේ උස වැඩි කියලා. වාර්තා වෙලා තියෙන විදිහට 1972 දී අර හොස්පිටල් එකෙන් තීරණය කරලා තියෙනවා එඩ්ගේ රිපෝට්ස් වලින් එයා මර්ඩර්ස් දෙකක් කරා කියන එක අයින් කරන්න. මම හිතන්නේ ඒගොල්ලෝ හිතන්නේ නැත්තේ දැන් හොඳ මිනිස්සෙක් නිසා එයාගේ රිපෝට්ස් වල ඒවා තිබ්බොත් එහෙම එයාගේ අනාගතය හදාගන්න ඒකෙන් බාධාවක් වෙයි කියලා වෙන්න ඇති. ඒත් ඉතින් එඩ් පොලිසියට ඇප්ලයි කරන කාලෙදී එයාගේ රිපෝට් එක අයින් වෙලා තිබිලා නැහැ. කොහොම හරි Tamanට පොලිසියට යන්න බැරි වුණත් එඩ් උත්සාහ කරලා තියෙනවා අඩුම ගානේ පොලිසියව ආශ්‍රය කරන්න. ඒ පැත්තේ තිබිලා තියෙනවා ජූරි රූම් කියලා බාර් එකක්. සාමාන්‍යයෙන් පොලිසිය වැඩ ඉවර කරලා බියර් එකක් එහෙම බොන්න ඇවිල්ලා තියෙන්නේ ඒ බාර් එකට. ඉතින් එඩ් කරලා තියෙන්නේ ඒ බාර් එකට ගිහිල්ලා එතෙන්ට ඇවිල්ලා ඉන්න පොලිසියත් එක්ක කතා කරලා ඒගොල්ලන්ට බියර් එහෙම අරන් දීලා ඒගොල්ලොත් එක්ක හිතවත්කම හදාගන්න try කරන එක.
ඒ විදිහට ටික කාලයක් යද්දී යාට පුළුවන් වෙලා තියෙනවා යාළුවෝ ටිකක් හදාගන්න. එයාලා එට්ට කතා කරලා තියෙන්නේ බිග් හෙඩ් කියලා. සාමාන්‍ය ජීවිතයේදී එඩ්මන්ඩ් කෙම්පර් කියන්නේ සෑහෙන ආචාරශීලී මිනිහෙක්. ඒ කියන්නේ සීරියල් කිලර් කෙනෙක් කියලා අපි දන්නේ නැහැ කියලා හිතන්නකෝ. එයා අපිට සාමාන්‍යයෙන් හම්බෙලා කතා බහ කරොත් එහෙම අපිට හිතෙන්නේ මෙයා සෑහෙන ආචාරශීලී සෑහෙන හොඳ මිනිහෙක් කියලා. ඒ බාරක ඉඳපු සමහර පොලිස් නිලධාරියෝ කියනවා ඒගොල්ලෝ ඇත්තටම මේ මිනිහයාට කැමැත්තෙන් හිටියා කියලා. ඒගොල්ලන්ට කිසිම වෙලාවක හිතිලා නැහැ මේ මිනිහයා මිනිමරුවෙක් වෙන්න පුළුවන් කියලා. ඒත් පොලිසියත් එක්ක කතා බහ කරලා තියෙන්නේ වාසියක් ගන්න බලාගෙනම නෙවෙයි. එයාට කොහොමත් පොලිසියව ආශ්‍රය කරන්න උවමනාවකුත් තිබිලා තියෙනවා. හැබැයි ඒ විදිහට පොලිසියත් එක්ක කතා බහ කරන එකෙන් එයාට පොඩි වාසියකුත් තිබිලා තියෙනවා. පොලිසිය වැඩ සිද්ධ වෙන්නේ කොහොමද? අපරාධ ගැන, තුවක්කු ගැන, පොලිසිය අපරාධ ගැන හොයන්නේ කොහොමද? අන්න ඒ වගේ දේවල් ගැන එට්ට පොඩි දේවල් මේ නිලධාරීන්ගෙන් දැනගන්න පුළුවන් වෙලා තියෙනවා. කලින් එට්ට මිනිසුත් එක්ක සම්බන්ධතා හදාගන්න විදිහ ගැන අදහසක් තිබ්බෙම නැහැනේ. හැබැයි හොස්පිටල් එකේ ඉන්න කාලෙදිත් එයාට ඉගෙන ගන්න පුළුවන් වෙලා තියෙන්නේ පිරිමයත් එක්ක සම්බන්ධතාවයක් හදාගන්න කොහොමද කියන එක සම්බන්ධව විතරයි. මේ කාල සීමාවෙද්දිත් එයා ගෑනු කෙනෙක්ට කතා කරන්න තිබිලා තියෙන සෑහෙන බයෙන්. හැබැයි මේ කාල සීමාවෙදී එයා උත්සාහ කරලා තියෙනවා ගෑනුවත් එක්ක කතා කරලා ඒගොල්ලොත් එක්ක මොකක් හරි රිලේෂන්ෂිප් එකක් හදාගන්න. ඒත් ගෑනු කෙනෙක් එක්ක කතා කරන්න ගියාම එයා සෑහෙන ඇන්ක්ෂස් වෙලා තියෙනවා. ක්ලානෙලුත් එක්ට එක විදිහේ ගෑනු අයව හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි හැම වෙලාවකදීම එයා එක්ට හඳුන්වලා දීලා තියෙන්නේ එක්කෝ හැසිරීම අමුතු ගෑනු කෙනෙක්, එහෙම නැත්නම් පෙනුමේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙන ගෑනු කෙනෙක්. ඉතින් ඒකෙනුත් එයා කරලා තියෙන්නේ එඩ්ඩ පල්ලයට දාන එකනේ. හොස්පිටල් එකෙන් රිලීස් වෙද්දී එට්ට එයාගේ අධ්‍යාපන කටයුතු කරගෙන යන්න කමියුනිටි කොලෙජ් එකට ඇතුළත් වෙන්න සිද්ධ වෙලා තිබ්බත් එයාට දිගටම ඉගෙන ගන්න ලොකු උවමනාවක් තිබිලා නැහැ. ඒක නිසා එයා ඉගෙන ගන්න එක අතහැරලා දාලා එක තැන්වල ලේබර් කෙනෙක් විදියට වැඩ කරන්න පටන් ගන්න තියෙනවා. මුල්ම කාලෙදී එයා මේ පැත්තේ තියෙන ෆාම්ස් වල එහෙම තමයි වැඩ කරලා තියෙන්නේ. ඊට පස්සේ එයාට පුළුවන් වෙලා තියෙනවා කැලිෆෝනියා ඩිවිෂන් ඔෆ් හයිවේස් එකේ හයිවේ හදන වැඩවලට සම්බන්ධ වෙලා වැඩ කරන්න. ඒ විදිහට වැඩ කරන එකෙන් එයාට පුළුවන් වෙලා තියෙනවා සල්ලි ටිකක් එකතු කරගෙන එයාගේ අම්මගේ ගෙදරින් වෙන තැනකට මාරු වෙන්න. ක්ලානෙල්ගේ ගෙදරින් ගියාට පස්සේ එයා නතර වෙලා තියෙන්නේ ඇලමේඩා කියන පැත්තේ තියෙන ෂෙයාර්ඩ් ඇපාර්ට්මන්ට් එකක. ඒත් කියන විදිහට එහෙම ගියා කියලාත් එයාට ක්ලානෙල්ගෙන් බේරෙන්න පුළුවන් වෙලා නැහැ. සමහර වෙලාවට ක්ලානෙල් එයාට කෝල් අරගෙන එක දේවල් කියලා තියෙනවා. ඒ වගේම සමහර වෙලාවට ක්ලානෙල් එයාව හොයාගෙන එයාගේ ඇපාර්ට්මන්ට් එකටම ඇවිත් තියෙනවා. කොහමද එයා කරපු ජොබ් එකත් එක්ක එච්චර ලොකු ගාණක් හොයන්න පුළුවන් වෙලා නැහැ. ඒකින්ද එයාට හැම මාසෙම අපාර්ට්මන්ට් එකකට ගාණක් ගෙවන එකත් දිගටම කරගෙන යන්න පුළුවන් වෙලා නැහැ. ඒ වුණාට මේක ෂෙයාර්ඩ් අපාර්ට්මන්ට් එකක් නේ. ඒ කියන්නේ මේ අපාර්ට්මන්ට් එකේ යත් එක්ක තව කෙනෙක් ඉඳලා තියෙනවා. ඒත් කියන විදිහට යත් එක්ක අපාර්ට්මන්ට් එකේ ඉඳපු මේ යාළුවා එයාට කියලා තියෙනවා තමන් එඩ්ගේ ගානත් එක්ක ගෙවන්නම් එයාට වටින්නේ එඩ්ඩයත් එක්ක මේ අපාර්ට්මන්ට් එකේ ඉන්න එක කියලා. ඒත් එඩ්ඩ හිතලා තියෙනවා එයා එහෙම කරන එක හරි නෑ කියලා. ඒකින්ද එයා තීරණය කරලා තියෙනවා ආපහු ක්ලානෙල්ගේ ගෙදරටම යන්න. කියනවා මේ කාලෙදී එයා තමන්ගේ තාත්තත් එක්ක ආපහු කතා කරලා තාත්තගෙන් සමාව ගත්තා කියලා. මොකද එයා මැරුවේ තාත්තගේ තාත්තවයි අම්මවයිනේ. ඒත් කියන විදිහට මේ කාල සීමාවෙදී එයයි තාත්තයි ලොස් ඇන්ජලිස් වල රෙස්ටොරන්ට් එකකදී හම්බෙලා කෑම කාලා සෑහෙන වෙලාවක් හොඳට කතා බහ කර ඉඳලා තියෙනවා. හැබැයි එඩ්ගේ ස්ටෙප් බ්‍රදර් කියන විදිහට නම් කවදාවත් එහෙම දෙයක් සිද්ධ වෙලා නැහැ. එඩ්ඩෝ එදා තමන්ගේ අම්මයි තාත්තයි ළඟ නතර කරලා ආපු එක ගැන එයාලගේ තාත්තා මැරෙනකම්ම පසුතැවීමකින් තමයි ඉඳලා තියෙන්නේ. කොහමද මේ විදිහට ටික කාලයක් යද්දී එඩ්ට පුළුවන් වෙලා තියෙනවා එයාගේ පඩියෙන් යම් කිසි ගාණක් ඉතුරු කරගෙන බයික් එකක් ගන්න. වාර්තා වෙලා තියෙන විදිහට මේ බයික් එකෙන් එයා දෙපාරක් ඇක්සිඩන්ට් වෙලා තියෙනවා. පළවෙනි පාර සිද්ධ වුණ ඇක්සිඩන්ට් එකෙන් වැඩිපුරම හානි වෙලා තියෙන්නේ එයාගේ ඔළුවට. ඒ ඇක්සිඩන්ට් එකෙන් පස්සේ එඩ් ඒවෙද්දි වැඩ කරපු කැලිෆෝනියා ඩිවිෂන් ඔෆ් හයිවේස් එකෙන් එයාට ටික කාලයක් පඩි සහිත නිවාඩුවක් හම්බෙලා තියෙනවා. දෙවෙනි පාර වෙන ඩ්‍රයිවර් කෙනෙක් ඇවිල්ලා එඩ්ව හප්පලා එඩ්ගේ අතක් කැඩිලා තියෙනවා. ඒකින්ද එඩ්ගේ අතට මෙටල් ප්ලේට් එකකුත් දාන්න වෙලා තියෙනවා. හැබැයි මේ ඇක්සිඩන්ට් එකෙන් එඩ්ට සෑහෙන ලොකු වාසියකුත් වෙලා තියෙනවා. උසාවියට යන්න නැතුව එළියදී දේවල් සෙටල් කරගන්න එඩ්ව හප්පපු ඩ්‍රයිවර් යාට ගෙවලා තියෙනවා ඩොලර් 15000. ඒ කාලේ හැටියට ඒක සෑහෙන ලොකු ගාණක් නේ. ඒ සල්ලි වලින් ටිකක් පාවිච්චි කරලා එඩ් අරගෙන තියෙනවා 1969 Ford Galaxy එක. දැන් එයාට කාර් එකකුත් තියෙනවා. මේ විදිහට කාර් එකක් ගත්තට පස්සේ එඩ් පටන් අරගෙන තියෙනවා අලුත්ම විනෝදාංශයක්. එයාගේ මේ විනෝදාංශය තමයි පාරින්න හිච් හයිකර්ස්ලව එයාගේ වාහනෙට නග්ගගෙන අරගෙන යන එක.
එඩ් කියන විදිහට 1971 1972 අතර කාල සීමාවෙදී එයා හිච්හයිකර්ස්ලා 150කට ආසන්න ප්‍රමාණයක් එයාගේ වාහනයට දාගෙන ගිහින් තියෙනවා. සාමාන්‍යයෙන් එයා මේ විදිහට තමන්ගේ වාහනයට නග්ගගෙන තියෙන්නේ එච්චර වයස නැති ශරීර ප්‍රමාණයත් පොඩි ලස්සන ගෑනු. මුල්ම කාලෙදී එයා මේ විදිහට වාහනේ දාගෙන ගිය කිසිම ගෑනු ළමෙක්ට කිසිම විදිහක කරදරයක් කරලා නැහැ. එයා ඒ ගෑනු ළමයින්ව ඒගොල්ලන්ට බහින්න ඕන තැනට අරගෙන ගිහිල්ලා පරිස්සමට බස්සලා ඇවිත් තියෙනවා. කොහොම හරි අර ඇක්සිඩන්ට් එකෙන් සල්ලි හම්බුනාට පස්සේ එන්න ආපහු ක්ලානල්ගේ ගෙදරින් ඇවිල්ලා එයා අර කලින් ඉඳපු අපාර්ට්මන්ට් එකේම නතර වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ කාලෙදී එයා පොඩි ආයුධ ගබඩාවකුත් හදන්න පටන් අරන් තියෙනවා. මුලින්ම එයා අරගෙන තියෙන්නේ පිහිසෙට් එකක්. ඊට පස්සේ එයා තමන් වැඩ කරපු කැලිෆෝනියා ඩිවිෂන් ඔෆ් හයිවේස් එකේ සුපර්වයිසර් කෙනෙක්ගෙන් තුවක්කුවක් ඉල්ලගෙන තියෙනවා. එයා එහෙම තුවක්කුවක් ඉල්ලගෙන තියෙන්නේ එයා තුවක්කුවක් ගන්න ගියොත් එහෙම ඒක සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙයි කියලා හිතලා. ඒ වුණාට කලින් මිනිමරුම් දෙකක් කරපු කෙනෙකුත් වෙලා එයාට තුවක්කුවක් ගන්න එක එච්චර අමාරු වැඩක් වෙලා නැහැ. ඒ අතරෙම එයා තමන්ගේ කායකෙත් පොඩි වෙනස්කමක් කරගෙන තියෙනවා. එයා මේ කායකේ පැසෙන්ජර් සයිඩ් එකේ දොර එළියෙන් විතරක් අරින්න පුළුවන් විදියට හදාගෙන තියෙනවා. ඒ කියන්නේ කෙනෙක්ට පැසෙන්ජර් සයිඩ් එකේ දොර එළියෙන් අරගෙන කිසිම ප්‍රශ්නයක් නැතුව ඇතුළට නැගලා ඉඳ ගන්න පුළුවන්. ඒ වුණාට එයා ඒ දොර ඇතුලෙන් අරින්න හදද්දී ඇරෙන්නේ නැහැ. ඒ වගේම එයා ප්ලාස්ටික් බෑග්ස් වගේක්, බ්ලැන්කට්ස් වගේක්, හෑන්ඩ් කෆ්ස්, පිහි, තුවක්කු, ලනු ඒ වගේ දේවලුත් එයාගේ කායක ඇතුලේ ගබඩා කරගෙන තියෙනවා. මුල්ම කාලෙදී හිච්හයිකර්ස්ලා එයාගේ වාහනේ දාගෙන යන අතරේ ඉගෙනගෙන තියෙනවා ඒගොල්ලන්ට තමන් ගැන බය හිතෙන්නේ නැති වෙන්න හැසිරෙන්නේ කොහොමද? ඒගොල්ලොත් එක්ක බයක් හිතෙන්නේ නැති වෙන්න කතා බහ කරන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි මේ විදිහට හිච්හයිකර්ස්ලාව දාගෙන යන අතරේ එයා සමහර වෙලාවට මිනිස්සු වැඩිය ගැවසෙන්නේ නැති තැනක තමන්ගේ වාහනේ නතර කරලා එන්ජින් එක හරි ටයර් හරි චෙක් කරලා තියෙනවා. ඒ අතරේ එයා බලලා තියෙනවා ඒ විදිහේ තැනක වාහනේ නැවැත්තුවට පස්සේ අර ගෑනු ළමයි හැසිරෙන්නේ කොහොමද කියලා. හරියටම කිව්වොත් එයා මුලින්ම හිච්හයිකර්ස්ලාව තමන්ගේ වාහනේ දාගෙන ගිහින් තියන්නේ එක්ස්පෙරිමන්ට්ස් විදියට. ඉතින් එයා මේ විදිහට දිගටම එක්ස්පෙරිමන්ට්ස් කර ඉඳලා නැහැ. මේ කාලෙදී එයාට ඕන වෙලා තියෙනවා කාම හරි මරන්න. ඉතින් අන්තිමේදී 1972 මැයි 7 වෙනිදා එඩ්මන්ඩ් කෙම්පර් ක්‍රියාත්මක වෙලා තියෙනවා. මේ විදිහට එයාට ගොදුරු වෙලා තියෙන්නේ අවුරුදු 19ක් වයස මේරියන් කියලා ගෑනු ළමෙක් සහ අවුරුදු 18ක් වයස ඇනීටා මේරි කියලා ගෑනු ළමෙක්. මේ ගෑනු ළමයි දෙන්නම ෆ්‍රෙස්නෝ ස්ටේට් කොලෙජ් එකේ ඉගෙන ගන්න ගමන් ඉඳපු අය. ඒ දෙන්නා තමන්ගේ යාළුවෙක් හම්බෙන්න ස්ටැන්ෆර්ඩ් යුනිවර්සිටි එකට යන ගමන් තමයි ඉඳලා තියෙන්නේ. වාර්තා වෙලා තියෙන විදිහට ඒ දෙන්න එක්ගේ වාහනේට නැගලා තියෙන්නේ බර්ක්ලි වලදී. වාහනේට නග්ගගෙන මේ ගෑනු ළමයි දෙන්නත් එක්ක ටික වෙලාවක් කතා කරද්දී එන්ට තේරලා තියෙනවා ඒ දෙන්නට මේ පැත්තේ පාරවල් ගැන එහෙම කිසිම දැනුමක් නැහැ කියලා. ඒ වගේම එයා කියනවා මේ ගෑනු ළමයි දෙන්න සෑහෙන බොළඳ ගෑනු ළමයි දෙන්නෙක් කියලා. කොහොම හරි මේ ගෑනු ළමයි දෙන්න වාහනේට දාගෙන පැයකට විතර පස්සේ එන්ට තමන්ගේ වාහනේත් අරගෙන ගිහිල්ලා ලිවර්මෝ කියන පැත්තේ ටිකක් කැලෑබද හරියක වාහනේ නතර කරලා තියෙනවා. ඒ විදිහට එතෙන්ට ඇවිල්ලා වාහනේ නතර කරන කනුත් අර ගෑනු ළමයි දෙන්නට කිසිම අදහසක් තිබිලා නැහැ. එයාලා මේ යන්නේ ඒගොල්ලන්ට යන්න ඕනේ පැත්තට නෙවෙයි කියලා. එතන වාහනේ නතර කරාට පස්සේ එයාගේ සීට් එකට හංගලා තිබ්බ 9mm පිස්ටල් එකක් එළියට අරගෙන තියෙනවා. ඒක දැක්ක ගමන් අර ගෑනු ළමයි දෙන්නකින් එක්කෙනෙක් එන්ගෙන් අහලා තියෙනවා ඔයා මේ කරන්න යන්නේ මොකද්ද කියලා. ඒකට එන්න උත්තර දීලා තියෙන්නේ මං කරන්න යන්නේ මොකද්ද කියලා ඔයා දන්නවනේ කියලා. එට්ට ඕන වෙලා තියෙනවා Tamanට ඕනේ ඒ දෙන්නව රේප් කරන්න විතරයි කියලා අර ගෑනු ළමයි දෙන්නට පෙන්නන්න. ඒ වුණාට යාට ඒ ගෑනු ළමයි දෙන්නව රේප් කරන්න කිසිම අදහසක් තිබිලා නැහැ. එඩ් කියනවා එයා ඒ ගෑනු ළමයි දෙන්නව රේප් කරේ නැත්තේ එයා ඒකට ආස නැති හින්දා නෙවෙයි ඒ වගේ දෙයක් කරන්න එයාට ඒ සම්බන්ධව කිසිම එක්ස්පීරියන්ස් එකක් නැති හින්දා කියලා. මොකද වාර්තා වෙන විදිහට නම් ඒ වෙදිත් එඩ් වර්ජින් කෙනෙක්. ඒ කොහොමනත් එඩ් මුලින්ම කරලා තියෙන්නේ තමන්ගේ තුවක්කුව පෙන්නලා ඇනීටව කායකේ ට්‍රංක් එකට දාන එක. ඒ වෙලාවේ එයා මේ ගෑනු ළමයි දෙන්නට කියලා තියෙනවා තමන් ඒ දෙන්නව රේප් කරන්න ඇලමේඩවල තියෙන එයාගේ අපාර්ට්මන්ට් එකට අරගෙන යනවා. ඒ අරගෙන යන අතරේ තමන්ට එකපාර දෙන්නෙක් ගැන බලන්න අමාරුයි. ඒක නිසා මේරියන් ඉස්සරහා යනකම් ඇනීටට ට්‍රංක් එකේ යන්න සිද්ධ වෙනවා කියලා. ඇනීටව කායකේ ට්‍රංක් එකට දාන්න කලින් එඩ් මේරියන්ව කායකට තියලා හෑන්ඩ් කෆ් දාලා දෙනවා. ඇනීටව ට්‍රංක් එකට දාලා ආවට පස්සේ එයා කායකට දාලා තිබ්බ හෑන්ඩ් කෆ් එක ගලවලා ඒකත් මේරියන්ගේ අතරම දාලා තියෙනවා. ඊට පස්සේ එයා කරලා තියන්නේ එයා ගෙනාව ප්ලාස්ටික් බෑග් එකක් අරගෙන ඒක මේරියන්ගේ ඔළුවට දාලා එයාගේ හුස්ම හිර කරන්න try කරන එක. ඒ වුණාට එයාට හරියටම අදහසක් තිබිලා නැහැ මේ බෑග් එකෙන් හුස්ම හිර කරලා කොහොමද කෙනෙක්ව මරන්නේ කියලා.
ඒක එයා හිතපු තරම් ලේසි වැඩක් වෙලා නැහැ. ඊට පස්සේ එයා කරලා තියන්නේ ඒ බෑග් එක මේරියන්ගේ ඔළුවේම තියෙද්දි තමන් අරගෙන ආව ලණුවක් දාලා මේරියන්ගේ බෙල්ල තද කරන්න පටන් ගන්නවා. ඒ වුණාට ටික වෙලාවක් තද කරද්දී ඒ ලණුව කැඩිලා ගිහින් තියෙනවා. ඒ වගේම තමයි මේරියන්ට පුළුවන් වෙලා තියෙනවා අර ප්ලාස්ටික් බෑග් එක හපලා ඒකේ හිලක් හදාගන්න. ඒකෙන් පස්සේ එඩ් කරලා තියෙන්නේ එයා ගාව තිබ්බ ස්විච් බ්ලේඩ් එකක් අරගෙන ඒකෙන් මේරියන්ට අනින්න පටන් ගන්න එක. ඒ වෙලාවෙද්දී මේරියන් ඉඳලා තියෙන්නේ එඩ්ගේ කායකේ පිටිපස්සේ සීට් එකේ මුඩින් අතට වැටිලා. ඉතින් එඩ් මුලින්ම ඇනලා තියෙන්නේ මේරියන්ගේ පිටට. ඒ අතරේ මේරියන් අනිත් පැත්ත හැරලා තියෙනවා. ඊට පස්සේ එඩ් මේරියන්ගේ බඩට අනින්න පටන් ගන්න තියෙනවා. මේ වෙලාවෙ එඩ් කියනවා එයාට මේරියන්ගේ පපුවට අනින්න ඕනේ උනේ නැහැ කියලා. ඒකට හේතුව තමයි එයාට මේරියන්ව ඉක්මනට මරලා ඉවර කරන්න ඕනේ වෙලා නැහැ. එයාට හිතලා තියෙනවා පපුවට යන්නොත් එහෙම මේරියන් ඉක්මනට මැරෙයි කියලා. කොහමද මේ විදිහට සෑහෙන වතාවක් මේරියන්ට අර ස්විච් බ්ලේඩ් එකෙන් යන්නට පස්සේ එඩ් එයාගේ බෙල්ල උඩට උස්සලා උගුරු දණ්ඩ අර ස්විච් බ්ලේඩ් එකෙන් කපලා දාලා තියෙනවා. ඒ විදිහට මේරියන්ව මරලා දැම්මට පස්සේ එඩ් කායකේ ට්‍රංක් එක ළඟට ගිහිල්ලා ට්‍රංක් එක අරලා තියෙනවා. එඩ්ගේ ඇඟේ ලේ තියෙනවා දැක්කට පස්සේ ඇනිටා එයාගෙන් අහලා තියෙනවා එයා මේරියන්ට මොකද්ද කරේ කියලා. මොකක් හරි හේතුවක් නිසා එඩ්ට ඕන වෙලා නැහැ තමන් මේරියන්ව මැරුවා කියලා ඇනිටට කියන්නේ. ඒක නිසා එයා ඇනිටත් එක කියලා තියෙන්නේ මේරියන් දැඟලුවා. ඒක නිසා එයා මේරියන්ට පාරක් ගැහුවා. ඒ ගහපු පාරින් මේරියන්ගේ නහය කැඩුනා. ඒ ලේ තමයි තමන්ගේ ඇඟේ තියෙන්නේ කියලා. ඒත් ඉතින් එයා මේ බොරුව කියලා තියන්නේ තමන් කොහොමත් මරන්න හිතාගෙන ඉඳපු කෙනෙක්ට. එඩ් මුලින්ම ඇනිටටත් අර ස්විච් බ්ලේඩ් එකෙන්ම අනින්න try කරලා තියෙනවා. ඒ වුණාට ඇනිට ඇඳගෙන ඉඳපු ඇඳුමත් එක්ක ඒ ස්විච් බ්ලේඩ් එකෙන් එයාට තුවාල කරන එක ටිකක් අමාරු වෙලා තියෙනවා. ඒක හින්දා එඩ් කරලා තියෙන්නේ තමන් අරගෙන ආව ටිකක් ලොකු පිහියක් ගෙනල්ලා ඒකෙන් ඇනිටට අනින්න පටන් ගන්න එක. එදිට කීප පාරක් ඇනිටට පිහියෙන් ඇන්නලා එයා ට්‍රංක් එක වහලා දාලා තියෙනවා. එඩ් කියන විදිහට ඒ වෙද්දි ඇනිට මැරිලා ඉඳලා නැහැ. ඒ වුණාට එයා දැනගෙන ඉඳලා තියෙනවා තව ටික වෙලාවකින් ඇනිට කොහොමද මැරෙනවා කියලා. මේක කරාට පස්සේ එඩ් සෑහෙන කලබල වෙලා තියෙනවා. මේක එයාගේ පළවෙනි මිනිමරුම නෙවෙයි වුණාට කලින් පාර ආච්චිවයි සීයාවයි මරුවට වඩා මේක වෙනස් විදිහේ දෙයක් නේ. මෙයාට මේ පාර පොලිසියට අහු වෙන්න කිසිම උවමනාවක් තිබිලා නැහැ. ඒකින්ද එයා ඉස්සල්ලාම කරලා තියෙන්නේ ටික වෙලාවක් අරගෙන කොහොම හරි එයාගේ හිත සංසුන් කරගන්න එක. ඊට පස්සේ එයා කායක අවට ටිකක් ඇවිදලා බලලා තියෙනවා මොනවාම හරි දෙයක් බිම වැටිලා තියෙනවද කියලා. ඒ වෙලාවේ එයාට බිම තිබිලා හම්බෙලා තියෙනවා මේරියන්ගේ පර්ස් එක. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ වාහනේ පිටිපස්සේ සීට් එකේ තිබ්බ මේරියන්ගේ බොඩි එකත් වාහනේ ට්‍රංක් එකටම දාගන්න එක. එඩ් කියන විදිහට එයා එතන ඉද්දි එතනින් ගිය කපල් එකක් එයා දිහා බලාගෙන ඉඳලා තියෙනවා. ඒ වෙලාවේ කායකේ ජනෙල් වල වගේම ට්‍රංක් එකේ ලිඩ් එකෙත් ලේ තිබිලා තියෙනවා. ඒ වුණාට ඒ කපල් එක නම් ඒ සම්බන්ධව කාටවත් රිපෝට් කරන්න ගිහිල්ලා නැහැ. එතනින් පිටත් වෙලා මේ බොඩිස් දෙකත් අරගෙන කෙලින්ම ගියන් තියන්නේ ඇලමේඩ වල එයාගේ අපාර්ට්මන්ට් එකට. එදා එයාගේ යාළුවා දෙපාර්ට්මන්ට් එකේ ඉඳලා නැහැ. කොහොම හරි මේ විදිහට යන අතරමඟදී හයිවේ පැට්‍රෝල් ඔෆිසර් කෙනෙක් එයාගේ වාහනේ නතර කරලා තියෙනවා. එයා ඒ විදිහට වාහනේ නතර කරලා තියෙන්නේ එඩ්ගේ වාහනේ පිටිපස්සේ ටේල් ලයිට් එකක් කැඩලා තිබ්බ හින්දා. ඒ වුණාට ඒ පොලිස් ඔෆිසර්ට වාහනේ චෙක් කරන්න තරම් එඩ් ගැන සැකයක් හිතිලා නැහැ. වැරදිලා හරි ඒ ඔෆිසර්ට මෙයා ගැන සැක හිතුණා නම් තව ජීවිත 6ක් බේරෙන්න තිබ්බා. ඒත් ඉතින් එහෙම වෙලා නැහැ. ඇලමේඩ වලට ගිහිල්ලා තමන්ගේ අපාර්ට්මන්ට් එකේ ගෑරේජ් එකට වාහනේ දැම්මට පස්සේ එන් මුලින්ම කරලා තියෙන්නේ අර බොඩිස් දෙක බ්ලැන්කට්ස් වලින් ඔතලා එයාගේ රූම් එකට අරගෙන යන එක. ඊට පස්සේ එයා ඒ බොඩිස් එක්ක ලිංගිකව හැසිරලා තියෙනවා. ඒකෙන් පස්සේ එයා කරලා තියෙන්නේ ඒ බොඩිස් කෑලි වලට වෙන් කරන එක. එඩ් කියන විදිහට එයා ඒ බොඩිස් දෙකේ ඔලු වෙන් කරලා ඒ ඔලු දෙකත් එක්කත් එක එක දේවල් කරලා තියෙනවා. ඊට පස්සේ එයා ඇනිටාගේ මේරියන්ගේ බොඩිස් වල කෑලි ට්‍රෑෂ් බෑග්ස් වලට දාලා වාහනයට දාගෙන අරගෙන ගිහින් තියනවා මේ පැත්තේ තියෙන ලෝමප්‍රියට කියලා මවුන්ටන් එකකට. ඊට පස්සේ එයා ඇනිටාගේ මේරියන්ගේ බොඩිස් වල කෑලි ටිකයි එයාලට අයිති දේවලුයි එතන වල දාලා තියෙනවා. වාර්තා වෙලා තියෙන විදිහට ඒ දේවලුත් එක්ක ඒ ඇනිටාගේ මේරියන්ගේ ඔලු දෙක වල දාලා නැහැ. එයායි ඔලු දෙක ටික දවසක් එයා ගාව තියාගෙන ඉඳලා තමයි ගිහින් දාලා තියෙන්නේ. එන් මේ ගැල්ලම දෙන්නා මරලා දාලා වැඩි දවසක් යන්න කලින් ඇනිටගේ මේරියන්ගේ අම්මලා තාත්තලා පොලිසියට මේ සම්බන්ධව දැනුම් දීලා තියෙනවා. ඒ වුණාට පොලිසියට නම් මේ ගැන කිසිම දෙයක් හොයාගන්න පුළුවන් වෙලා නැහැ. ඒ වගේම තමයි පේන විදියට පොලිසිය එච්චරම මේ දෙන්නගේ අතුරුදහන් වීම ගැන හොයන්න උත්සාහ කරලා නැහැ. එයාලා මේරියන්ගේ ඇනිටගේ අම්මලා තාත්තලාට කියලා තියන්නේ සමහර විට ඒ දෙන්න කොහෙට හරි පැනලා යන්න ඇති කියලා. පොලිසියෙන් මේ ගැන වැඩිය ගණන් ගන්නේ නෑ වගේ හින්දා ඇනිටගේ දෙමව්පියෝ මේ ගැන හොයන්න ප්‍රයිවට් ඉන්වෙස්ටිගේටර් කෙනෙක්ව හයර් කරලා තියෙනවා.
ඒ වුණාට ඒ ප්‍රයිවට් ඉන්වෙස්ටිගේටර්ත් මේ සම්බන්ධව කිසිම දෙයක් හොයාගන්න පුළුවන් වෙලා නැහැ. වාර්තා වෙලා තියෙන විදිහට මේ මිනිමරුම කරලා මාසෙකින්, ඒ කියන්නේ 1972 ජූනි මාසෙදී එන්න ආපහු ගිහින් තියෙනවා එයා අර බොඩිස් වලදාපු දන්ට. ඊට පස්සේ එයා තමන් අර ගෑන් ළමයි දෙන්නව මරපු විදිහ මතක් කරගෙන එතෙන්ට වෙලා සොයන් වින්දනය කරලා තියෙනවා. 1973 දී පොලිසියට මේරියන්ගේ ඉස්කබල හම්බෙලා තියෙනවා. ඒ අරෙන්න එයාගේ බොඩි එකේ වෙන කිසිම කොටසක් කවදාවත් පොලිසියට හොයාගන්න පුළුවන් වෙලා නැහැ. ඒ වගේම තමයි ඇනීටගේ බොඩි එකේ කිසිම කොටසක් පොලිසියට කවදාවත් හොයාගන්න පුළුවන් වෙලා නැහැ. මේකෙන් පස්සේ එඩ් ආයෙත් ක්‍රියාත්මක වෙලා තියෙන්නේ 1972 සැප්තැම්බර් 14 වෙනිදා. මේ පාර එයාට ගොදුරු වෙලා තියෙන්නේ අයිකෝ කූ කියලා අවුරුදු 15ක් වයස ගෑනු ළමෙක්. අයිකෝ ඉපදිලා තියෙන්නේ බර්ක්ලි වල. එයාගේ අම්මා සිංගල් මදර් කෙනෙක්. වාර්තා වෙන විදිහට පොඩි කාලේ ඉඳලම අයිකෝ නැටුම් වලට සෑහෙන දක්ෂකමක් පෙන්නලා තියෙනවා. එයා ක්ලාසිකල් ඩාන්සින් ඉගෙන ගන්න පටන් අරගෙන තියෙන්නේ අවුරුදු 4 විතර. අයිකෝගේ අම්මා වැඩ කරලා තියෙන්නේ ලයිබ්‍රේරියන් කෙනෙක් විදිහට. එයාට එච්චර ලොකු ඉන්කම් එකක් තිබුණා නැති වුණාට එයා තමන්ට පුළුවන් උපරිමෙන්ම අයිකොට ඩාන්සින් ඉගෙන ගන්න වියදම් කරලා තියෙනවා. තමන්ට අවුරුදු 9ක් විතර වෙද්දි අයිකොට පුළුවන් වෙලා තියෙනවා ඩාන්සින් වලින්ම ඉන්කම් එකකුත් හදාගන්න. එක එක ෂෝස් වල පර්ෆෝම් කරන එකෙන් එයාට සැලකිය යුතු ගාණක් හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ හම්බෙන සල්ලි වලින් අයිකොට පුළුවන් වෙලා තියෙනවා එයාගේ අම්මටත් උදව් කරන්න. කොමරි 1972 සැප්තැම්බර් 14 වෙනිදා හවස අයිකොට ඩාන්සින් ක්ලාස් එකක් තිබිලා තියෙනවා සෑන් ෆ්‍රැන්සිස්කෝ වල. ඒකට යන්න හිතාගෙන පාරට ඇවිල්ලා එයා බස් හෝල්ට් එකට වෙලා බලාගෙන ඉඳලා තියෙනවා බස් එකක් එනකම්. ටික වෙලාවක් බලාගෙන හිටියත් බස් එකක් ආවේ නැති නිසා අයිකෝ තීරණය කරලා තියෙනවා හිච්චයික් කරන්න. අවාසනාවකට වගේ එයා නැගලා තියෙන්නේ එඩ්මන්ඩ් කෙම්පර්ගේ වාහනයට. අයිකෝ එයාගේ වාහනයට දාගෙන ටික දුරක් යද්දි එඩ් අයිකොට කියලා තියෙනවා අද ඔයාට ඩාන්සින් ක්ලාස් එකකට යන්න බැරි වෙයි කියලා. ඒ වෙලාවේ සෑහෙන බය වෙලා තියෙන අයිකෝ එඩ්ට කියලා තියෙනවා ප්ලීස් මාව මරන්න එපා කියලා. ඒ වෙලාව වෙයිට් කරලා තියෙන්නේ එයා තමන්ගේ සීට් එකට තියාගෙන ඉඳපු 357 මැග්නම් එකක් එළියට අරගෙන ඒක අයිකොට පෙන්නන එක. ඊට පස්සේ අයිකොට කියලා තියෙනවා තමන්ට අයිකෝ මරන්න ඕනේ නැහැ. තමන්ට ඕනේ අයිකෝව රේප් කරන්න විතරයි. රේප් කරාට පස්සේ එයා ආපහු අයිකෝව බර්ක්ලි වලට ගිහින් දානවා කියලා. එයා කියලා තියෙනවා මෙහෙම යන අතරේ අයිකෝ පොලිස් ඔෆිසර් කෙනෙක්ට සංඥා කරන්න එහෙම උත්සාහ කරොත් එහෙම තමන්ට අයිකෝවයි ඒ ඔෆිසර්වයි දෙන්නම මරන්න සිද්ධ වෙනවා. ඒක නිසා දඟලලා මෝඩ වැඩ කරන්න නැතුව පාඩුවේ ඉන්න කියලා. ඊට පස්සේ එයා අයිකෝව අරගෙන ගිහින් තියෙනවා ටිකක් කැලෑබද තැනකට. එතන කායක නවත්තලා එඩ් ගිහින් තියෙනවා ට්‍රංක් එකෙන් ටේප් වගේකුයි ලණුවකුයි අරගෙන එන්න. ඒ ටික අරගෙන අවිල්ලා ආපහු කායකේ දොර අරින්න යද්දි එඩ්ට පෙන්නලා තියෙනවා තමන්ගේ අතින් කායක ඇතුලෙන් ලොක් වෙලා කියලා. ඒ වෙලාවෙත් අර මැග්නම් එක තිබිලා තියෙන්නේ එඩ්ගේ සීට් එක යට. කොච්චර දොර අරින්න උත්සාහ කරත් තමන්ට දොර අරගන්න විදියක් නැති නිසා එඩ් අයිකොට කියලා තියෙනවා දොර අරින්න කියලා. ඉතින් අයිකෝ කරලා තියෙන්නේ දොර අරින එක. මේ අවුරුදු 15ක ළමයෙක්නේ. අවුරුදු 15ක ළමයෙක්. ඉතින් ඒ වගේ තැනකදී ඒ වගේ සිටුේෂන් එකකදී කරන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරි වෙන්නේ නැති. ඊට පස්සේ එඩ්ඩර ටේප් එක අයිකොට දීලා කියලා තියෙනවා. ඒක එයාගේ කට වැහෙන විදිහට අලව ගන්න කියලා. අයිකෝ ඒකත් කරලා තියෙනවා. ඒකෙන් පස්සේ එඩ් කරලා තියෙන්නේ එයාගේ මහපට ඇඟිල්ලයි දබර ඇඟිල්ලයි අයිකෝගේ නහය ඇතුළට දාලා ඒකෙන් අයිකෝගේ හුස්ම හිර ගන්න එක. ටික වෙලාවක් දඟලලා අයිකෝ නිශ්චල වෙලා තිබුණත් තවත් ටික වෙලාවකින් එයාට ආපහු සිහිය ඇවිත් තියෙනවා. ඉතින් එඩ් ආයෙත් පාරක් එයාගේ හුස්ම හිර කරලා තියෙනවා. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ අයිකෝව වාහනෙන් එළියට අරගෙන එයාව දූෂණය කරන එක. ඒ විදිහට එයාව දූෂණය කරලා ඉවරුණාට පස්සේ එඩ්ට තේරලා තියෙනවා අයිකෝ තාමත් හුස්ම ගන්නවා කියලා. ඒක නිසා එයා කරලා තියෙන්නේ අයිකෝ දාගෙන ඉඳපු ස්කාර්ෆ් එක අරගෙන ඒකෙන්ම අයිකෝගේ බෙල්ල හිර කරලා එයාව මරලා දාන එක. ඊට පස්සේ එඩ් අයිකෝගේ බොඩි එක බ්ලැන්කට් එකකින් ඔතලා කායගේ ට්‍රංක් එකකට දාගෙන තියෙනවා. මේ වතාවේ එයා කෙලින්ම අපාර්ට්මන්ට් එකට ගිහිල්ලත් නැහැ. අතරමඟදී එයා බාර් එකක් ළඟ නතර වෙලා එකෙන් බියර් බීලා තියෙනවා. බාර් එකෙන් එළියට ආවට පස්සේ එතන කාර් පාක් එකේදීම එයා වාහනේ ට්‍රංක් එක ඇරලා අයිකෝගේ බොඩි එක දිහා බලාගෙන ඉඳලා තියෙනවා. පස්සේ ඉන්ටර්විව් එකකදී එයා කියනවා මාළු අල්ලන කට්ටිය තමන් අල්ලපු මාළු දිහා බලලා සතුටු වෙනවා වගේ. එයාත් අයිකෝගේ බොඩි එක දිහා බලලා සතුටු වුණා. බාර් එකේ ඉඳලා එයා ඊළඟට ගිහින් තියන්නේ ක්ලානෙල් ගෙදරට. තමන්ගේ අම්මත් එක්ක ටික වෙලාවක් කතා කර කර ඉඳලා තියෙන ටෙඩ් ආපහු ඇවිල්ලා වාහනේ ගෙදර ඉස්සරහා ඩ්‍රයිව් වේ එකේ තියෙද්දිම ට්‍රංක් එක ඇරලා ආයෙත් අයිකෝගේ බොඩි එක දිහා බලාගෙන ඉඳලා තියෙනවා. මම හිතන්නේ මෙයාට පොඩි කාලේ අම්මා සලකපු විදියයි පොඩි කාලේ තිබ්බ ප්‍රශ්නයි අරව මේවා ගැන අහලා ඔයාට
පොඩි හරි අනුකම්පාවක් ඇති වෙලා තිබ්බනම් මේ වෙද්දී ඒක නැති වෙලා තියෙන්න ඕනේ. කොහොම හරි එඩ් මේ බොඩි එකත් අරගෙන අලමේඩවල යාගේ අපාර්ට්මන්ට් එකට යද්දි එදා රෑ 11 විතර වෙලා තියෙනවා. එදත් එඩ්ගේ යාළුවා අපාර්ට්මන්ට් එකේ ඉඳලා නැහැ. අයිකෝගේ බොඩි එක තමන්ගේ අපාර්ට්මන්ට් එක ඇතුළට අරගෙන ගියාට පස්සේ මුලින්ම කරලා තියෙන්නේ අයිකෝගේ බොඩි එකේ ඇඳුම් ටික ඔක්කොම ගලවලා ඒ බොඩි එක එයාගේ ඇඳ උඩින් තියෙන එක. ඊට පස්සේ එයා අයිකෝගේ ඇඳුම් ටිකයි අයිකෝ ගාව තිබ්බ අනිත් බඩුයි අරගෙන ගිහිල්ලා එක තැන්වල තිබ්බ ට්‍රෑෂ් බින්ස් වලට දාලා තියෙනවා. වාර්තා වෙලා තියෙන විදිහට එඩ් අයිකෝගේ බොඩි එකත් එක්කත් ලිංගිකව ඇසිරලා තියෙනවා. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ ඒ බොඩි එකත් කෑලි කෑලි වලට වෙන් කරලා ට්‍රෑෂ් බෑග්ස් වලට දාන එක. මේ අතරේ අයිකෝගේ අම්මා තමන්ගේ දුවට සිද්ධ වුණේ මොකද්ද කියලා හොයන්න පටන් අරන් තියෙනවා. අයිකෝගේ ක්ලාස් එකට කතා කරාට පස්සේ එයාගේ අම්මට දැනගන්න පුළුවන් වෙලා තියෙනවා එදා අයිකෝ ක්ලාස් ඇවිල්ලා නැහැ කියලා. ඒක ගැන දැනගත්තට පස්සේ අයිකෝගේ අම්මා පොලිසියට ගිහින් මේ සම්බන්ධව පැමිණිල්ලක් දාලා තියෙනවා. වාර්තා වෙලා තියෙන විදිහට අයිකෝගේ අම්මා තමන්ගේ දුවගේ අතුරුදහන් වීම ගැන පොලිසියට පැමිණිලි කරලා තියෙන්නේ එඩ් එයාව මරපු දවසට පස්සේ දවසේ පාන්දර 12:20ට. පොලිසියෙන් මේ ගැන හොයන්න පටන් අරගෙන තිබ්බත් එයාට අයිකෝගේ සලකුණක්වත් හොයාගන්න පුළුවන් වෙලා නැහැ. හැබැයි අයිකෝ එඩ්ගේ වාහනේට නගිද්දි එයා ඒ ඉඳපු බස් වලටගේ තවත් ගෑනු ළමයෙක් ඉඳලා තියෙනවා. ඒ ගෑනු ළමයා පොලිසියත් එක්ක කියලා තියෙනවා එයා අයිකෝ කළු පාට සෙඩාන් එකකට නගිනවා දැක්කා කියලා. ඒකෙන් විතරක් පොලිසියට කිසිම දෙයක් හොයාගන්න පුළුවන් වෙලා නැහැ. සෙඩාන් කියලා කියන්නේ වාහනයක බොඩි ටයිප් එකක් නේ. ඒ කියන්නේ සෙඩාන්, හැච්බැක්, SUV අපි ඒ විදිහට කියන්නේ වාහනේ බොඩි ටයිප් එක. ඉතින් සෙඩාන් කියන බොඩි ටයිප් එක තියෙන වාහන ඒ කාලෙදි සෑහෙන ප්‍රමාණයක් තිබ්බා. ඒ වගේම තමයි කළු පාට සෙඩාන් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒකෙන් පොලිසියට මේ වාහනේ සම්බන්ධව කිසිම අදහසක් ගන්න පුළුවන් වෙලා නැහැ. අයිකෝ මරලා දවස් 2කට පස්සේ එක්ට සිද්ධ වෙලා තියෙනවා සයිකියාට්‍රික් ටෙස්ට් එකකට යන්න. ඒ ටෙස්ට් එකේ ප්‍රතිඵලෙන් පෙනිලා තියෙන්නේ එයාගේ මානසික තත්ත්වය සෑහෙන හොඳ මට්ටමක තියෙනවා කියලා. හැබැයි එඩේ ටෙස්ට් එකට යද්දිත් එයාගේ කායගේ ට්‍රන්ක් එකේ අයිකෝගේ ඔළුව තිබිලා තියෙනවා. කොහොමත් මේ විදිහට ඔළුවෙන් කරන එකත් එඩ්ගේ ෆැන්ටසි එකක්. එඩ් කියන විදිහට 1972 ඔටම් සීසන් එකේදී එයාට හම්බෙලා තියෙනවා කැලිෆෝනියාවල ටර්ලොක් කියන පැත්තේ ජීවත් වුණ අවුරුදු 18ක් වයස ගෑනු ළමෙක්. ඒ කාල සීමාවෙදී එඩ්ගේ වයස අවුරුදු 23ක්. එයාට මේ ගෑනු ළමයව හම්බෙලා තියෙන්නේ බීච් එකකදී. එඩ් කියන විදිහට මේ ගෑනු ළමයා අප්‍රමාණයෙන් පොඩි බ්ලොන්ඩ් පාට කොණ්ඩයක් තිබ්බ ලස්සන ගෑනු ළමෙක්. කොහොම හරි එඩ් මේ ගෑනු ළමයාත් එක්ක සීරියස් රිලේෂන්ෂිප් එකක් පටන් අරගෙන තියෙනවා. 1973 මාර්තු මාසෙදී එයා මේ ගෑනු ළමයාට ප්‍රපෝස් කරලා තියෙනවා. හැබැයි එඩ් මේ කියන ගෑනු ළමයා හරියටම කවුද කියලා කවුරුත් දන්නේ නැහැ. ඒක එඩ් කියන කතාවක්. සමහර විට මේ කතාව ඇත්ත වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒකත් එයා කියන බොරු කතාවක් වෙන්නත් පුළුවන්. එඩ් තමන්ගේ මිනිමරුම් කරලා තියෙන්නේ 1972 1973 වගේ කාල සීමාවකදී. මේ කාල සීමාවේදී කැලිෆෝනියාවල සැන්ටා ක්‍රූස් වලම තව සීරියල් කිලර් කෙනෙක් ඉඳලා තියෙනවා. එයාගේ නම තමයි හර්බර්ට් මුලින්. හර්බර්ට් කියන විදිහට එයාගේ තාත්තා එයාට ටෙලිපති වලින් කියලා තියෙනවා භූමිකම්පා සිද්ධ වෙන එක නවත්තන්න මිනිස්සුන්ව පිළිදෙන්න ඕනේ කියලා. ඒක නිසා තමයි එයා මිනි මරලා තියෙන්නේ. 1972 ඔක්තෝබර් 13 වෙනිදා හර්බර්ට් හිච්හයික් කරපු ලෝරන්ස් වයිට් කියලා හෝම්ලස් මිනිස්සෙක්ව එයාගේ වාහනයට දාගෙන ගිහින් බේස්බෝල් බැට් එකකින් ගහලා මරලා දාලා තියෙනවා. ඊට පස්සේ 1972 ඔක්තෝබර් 24 වෙනිදා එයා හිච්හයික් කරපු මේරි ගීෆොයිල් කියලා කොලෙජ් ස්ටුඩන්ට් කෙනෙක්ව එයාගේ වාහනයට දාගෙන අරගෙන ගිහිල්ලා පිහියකින් ඇනලා මරලා දාලා තියෙනවා. හර්බර්ට් මුලින් ඔක්කොම මර්ඩර්ස් 13ක් කරලා තියෙනවා. ඒ වුණාට එයා හිච්හයිකර්ස්ලව මරපු අවස්ථාව විදිහට සඳහන් වෙන්නේ මේ අවස්ථා දෙක විතරයි. ඉතින් පොලිසියෙන් වගේම යුනිවර්සිටිස් වලිනුත් ගෑනු ළමයින්ට කියලා තියෙනවා පුළුවන් තරම් හිච්හයික් කරන එක නතර කරන්න කියලා. සමහර වෙලාවට පොලිසියෙන් පාරේ හිච්හයික් කරන ගමන් ඉන්න අවුරුදු 18ට අඩු ගෑනු ළමයින්ව දාගෙන ගිහිල්ලා ඒගොල්ලන්ගේ ගෙවල් වලට පාර දීලා තියෙනවා. කැලිෆෝනියාවල යුනිවර්සිටිස් වලින් ඉගෙන ගන්න ගෑනු ළමයින්ට කියලා තියෙනවා හිච්හයික් කරන්නම සිද්ධ වෙනවා නම් තනියම යන්න එපා යාළුවෙක් එක්ක යන්න කියලා. ඒ වගේම මෙතනදී එයාලා සෑහෙන ලොකු වැරද්දක් කරලා තියෙනවා. එයාලා තමන්ගේ යුනිවර්සිටිස් වල ඉන්න ගෑනු ළමයින්ට කියලා තියෙනවා ඒගොල්ලෝ හිච්හයික් කරනවා නම් ඒ වාහනේ යුනිවර්සිටි ඔෆ් කැලිෆෝනියා ස්ටාෆ් එකේ ස්ටිකර් එක තියෙනවද කියලා බලන්න කියලා. ඒ ස්ටිකර් එක ගන්න එක එඩ්ට එච්චර අමාරු වැඩක් කළා නෑ. ඔයාලට මතක ඇති මම කිව්වා එඩ්ගේ අම්මා ක්ලානෙල් වැඩ කරන්නේ යුනිවර්සිටි ඔෆ් කැලිෆෝනියා එකේ ඇඩ්මිනිස්ට්‍රේටිව් ඇසිස්ටන්ට් කෙනෙක් විදියට කියලා. ඉතින් එඩ්ට පුළුවන් වෙලා තියෙනවා තමන්ගේ අම්මගේ මාර්ගයෙන් අර ස්ටාෆ් ස්ටිකර් එකක් අරගෙන ඒක එයාගේ වාහනේ අලව ගන්න.
කොහමරි අයිකෝ මරලා මාස 4ක විතර පස්සේ හරියටම කිව්වොත් 1973 ජනවාරි 8 වෙනිදා එඩ් ආයෙත් ක්‍රියාත්මක වෙලා තියෙනවා. එදා එයා රූගර් 22 කැලිබර් පිස්ටල් එකක් අලුතෙන් අරගෙන තියෙනවා. එයාට ඕන වෙලා තියෙනවා මේ පිස්ටල් එක පාවිච්චි කරන්න. ඒක නිසාම තමයි විශේෂයෙන්ම එයා එදා කාවාරි මරන්න තීරණය කරලා තියෙන්නේ. එදා මර්ඩර් එක කරන්න කලින් එක අවස්ථාවලදී එඩ් එයාගේ වාහනයට ගෑනු ළමයි 3 දෙනෙක්ව නගගෙන තියෙනවා. ඒ වුණාට ඒ ගෑනු ළමයි 3 දෙනාගෙන් කාටවත් එයා කිසිම කරදරයක් කරලා නැහැ. එඩ් කියන විදිහට ඒ ගෑනු ළමයි 3 දෙනාම එයාගේ වාහනයට නගිද්දි ඒ ළඟ එයාලා අඳුරන අය ඉඳලා තියෙනවා. ඉතින් පස්සේ ඒ අතුරුදහන් වීම ගැන හොයද්දී කවුරු හරි කෙනෙක් එඩ්ගේ වාහනය ගැන පොලිසියට කිව්වොත් එහෙම ඒකින් එයා අහු වෙන්න පුළුවන්. එඩ් ඒ විදිහ අවධානමක් ගන්න ඕන වෙලා නැහැ. ඒ කොහොමද එදා හවස් වරුවේදී මේ පැත්තට වහින්න පටන් අරන් තියෙනවා. ඇස්සත් එක්ක හැමෝම උත්සාහ කරලා තියෙන්නේ කොහොම හරි Tamanට ඕන තැනට ඉක්මනට යන්න. මේ අතර එට්ට පුළුවන් වෙලා තියෙනවා තනියම ඉඳපු සින්තියා ඇන් ෂෝල් කියලා ගෑනු ළමෙක්ව එයාගේ වාහනයට නගගන්න. සින්තියා කැබ්‍රිලෝ කොලෙජ් එකේ ඉගෙන ගන්න ගමන් ඉඳපු අවුරුදු 18ක් වයස ගෑනු ළමෙක්. කොලෙජ් එකේ ඉගෙන ගන්න ගමන්ම එයා බේබි සිටර් කෙනෙක් විදිහට ගෙවල් වලට ගිහිල්ලා ළමයි බලාගෙන තියෙනවා. එදත් එයා ඒ විදිහට ළමයෙක්ව බලා ගන්න ගිහිල්ලා ආපහු යන ගමන් තමයි ඉඳලා තියෙන්නේ. සින්තියා වාහනේට නැගලා ටික වෙලාවක් යද්දි එඩයාගේ පැත්තට තුවක්කුව දික් කරලා දෙනවා. ඊට පස්සේ එයා කෙලින්ම වාහනේ ඩ්‍රයිව් කරගෙන ගිහින් තියෙනවා වොට්සන් මිල් කියන පැත්තට. එහෙම යන අතර එයා සින්තියත් එක්ක කියලා තියෙනවා එයාට සියදිවි විනාසා ගන්න හිතෙනවා එයාට ඕනේ කාත් එක්ක හරි කතා කරන්න කියලා. ඒ කියන්නේ එයා සින්තියා මේ විදිහට බලෙන්ම අරගෙන යන්නේ එයාත් එක්ක කතා කරන්න. ඒ වුණාට ඇත්තටම එට්ට කිසිම අදහසක් තිබිලා නැහැ සියදිවි විනාසා ගන්න. එයා කියන විදිහට එහෙම කියන එකෙන් සින්තියාට හිතෙන්න පුළුවන් Tamanට මේ මනුස්සයාගෙන් කරදරයක් වෙන්නේ නැති වෙයි කියලා වගේම Tamanට මේ මනුස්සයාගේ හිත කොහොම හරි වෙනස් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම තමයි මේකෙන් එයාට සින්තියාව කන්ට්‍රෝල් කරගන්න එකත් ලේසි වෙලා තියෙනවා. කායක කැලෑබද තැනක නතර කරාට පස්සේ එඩ් සින්තියාට කියලා තියෙනවා කායකේ ට්‍රංක් එකට නගින්න කියලා. ඒකට හේතුව විදිහට එයා සින්තියාට කියලා තියෙන්නේ Tamanට කතා කරන්න සින්තියාව ගෙදරට අරගෙන යන්න ඕනේ. ඒකට ලේසිම විදිහ තමයි යාව ට්‍රංක් එකට දාගෙන අරගෙන යන එක කියලා. එයා කියලා තියෙනවා තමන් සින්තියාව ගෙදරට අරගෙන යනවා නේබර්ස්ලා දකින්නට තමන් කැමති නැහැ කියලා. එඩ් කියන විදිහට සින්තියාට විශ්වාස හිතන විදිහට එයා ඒක කියලා තියෙනවා. ඉතින් බයෙන් වුණත් එඩ් කියපු දෙයට එකඟ වෙලා සින්තියා එඩ්ගේ කායකේ ට්‍රංක් එකට බහැලා තියෙනවා. සින්තියා ට්‍රංක් එකට බැහැපු ගමන් එඩ් කරලා තියෙන්නේ තමන්ගේ තුවක්කුවේ කොකා ගස්සන එක. ඒනට මොකක් හරි ප්‍රශ්නයක් නිසා එඩ්ගේ තුවක්කුව ඒ වෙලාවේ වැඩ කරලා නැහැ. ඒ වෙලාවේ තමන්ට සිද්ධ වෙන්න යන දේ තේරුම් ගත්ත සින්තියා try කරලා තියෙනවා කොහොම හරි කායකේ ට්‍රංක් එකෙන් එළියට එන්න. ඒනට එයාට ඒක කරන්න පුළුවන් වෙලා නැහැ. ඊට කලින් එඩ් ආයෙත් පාරක් කොකා ගස්සලා තියෙනවා. ඒකෙන් සින්තියා ඒ වෙලාවෙම මැරිලා තියෙනවා. ඊට පස්සේ එඩ් කරලා තියෙන්නේ කලින් වගේම සින්තියාගේ බොඩි එකත් බ්ලැන්කට් එකකින් උතන එක. මේ කාල සීමාවෙදී එඩ් ආපහු අර අපාර්ට්මන්ට් එකෙන් ඇවිල්ලා ක්ලානෙල්ගේ ගෙදර තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් එඩ් සින්තියාගේ බොඩි එකත් අරගෙන ක්ලානෙල්ගේ ගෙදරට ගිහින් තියෙනවා. ඒ වෙලාවේ ක්ලානෙල් ගෙදර ඉඳලා නැහැ. ඒක නිසා එඩ්ට පුළුවන් වෙලා තියෙනවා ප්‍රශ්නයක් නැතුව සින්තියාගේ බොඩි එක ගෙදර ඇතුළට අරගෙන යන්න. ක්ලානෙල් ගෙදර ඉන්න කලින් එඩ් සින්තියාගේ බොඩි එක තමන්ගේ කාමරයට අරගෙන ගිහිල්ලා කාමරේ ක්ලෝසට් එකට දාලා වහලා තියෙනවා. එදා රෑ එයා සින්තියාගේ බොඩි එකට කිසිම දෙයක් කරලා නැහැ. ක්ලානෙල් ගෙදර ආවට පස්සේ එයා සාමාන්‍ය විදිහට කාලා බීලා නිදාගෙන තියෙනවා. ඊළඟ දවසේ උදේ ක්ලානෙල් වැඩට ගියාට පස්සේ තමයි එයා ආපහු සින්තියාගේ බොඩි එක එළියට අරගෙන තියෙන්නේ. ඊට පස්සේ එයා ඒ බොඩි එකත් එක්ක ලිංගිකව හැසිරලා තියෙනවා. ඒකෙන් පස්සේ එයා කරලා තියෙන්නේ බොඩි එක ක්ලානෙල්ගේ බාත්රූම් එකට අරගෙන ගිහින් බාත්රූම් එකේ ටබ් එක ඇතුළට දාලා පවර් සෝ එකකින් ඒ බොඩි එක කෑලි වලට කපන එක. ඒ පවර් සෝ එක එයා කැලිෆෝනියා ඩිවිෂන් ඔෆ් හයිවේස් එකෙන් හොරකම් කරපු එක. කොහොම හරි එඩ් සින්තියාගේ ඔළුව කඳින් වෙන් කරලා අරගෙන එයාගේ ඔළුව තුල තිබ්බ බුලට් එක හාරලා එළියට අරගෙන තියෙනවා. ඊට පස්සේ එයා ඒ ඔළුව පෙට්ටියකට දාලා එයාගේ ක්ලෝසෙට් එක ඇතුලෙන් තියලා සින්තියාගේ ඇඟේ ඉතුරු කෑලි ටික ප්ලාස්ටික් බෑග්ස් වලට දාලා තියෙනවා. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ ඒ බෑග් ටික මොන්ටෙරේ කවුන්ටි කියන පැත්තට අරගෙන ගිහිල්ලා මුහුදට දාන එක. සින්තියාගේ ළඟ තිබ්බ දේවලුයි එයා ඇඳගෙන ඉඳපු ඇඳුම් වලින් සමහර ඒවායි එඩ් ට්‍රෑෂ් බින්ස් වලට දාලා තියෙනවා. සින්තියා ඇඳගෙන ඉඳපු ජැකට් එක එඩ් ඒ පැත්තේ ලොන්ඩ්‍රි එකකට අරගෙන ගිහිල්ලා ඒ ලොන්ඩ්‍රි එකේ ඩ්‍රයර් එකකට දාලා ඩ්‍රයර් එකේ හීට් එක උපරිමයටම වැඩි කරලා දාලා ඇවිත් තියෙනවා. පස්සේ ලොන්ඩ්‍රි එකේ ඕනේ ගැන බලද්දි හීට් එක හින්දා ඒ ජැකට් එක විනාශ වෙලා තමයි තිබිලා තියෙන්නේ. එයා දැනගෙන ඉඳලා නැහැනේ මේක මර්ඩර් වික්ටිම් කෙනෙක්ගේ ජැකට් එකක් කියලා. ඉතින් එයා ඒ ජැකට් එක විසි කරලා දාලා තියෙනවා. එඩ් කියන විදිහට සින්තියා ළඟ තිබ්බ හෝම්මේඩ් මුද්දක් එයා ටික දවසක් තමන්ගේ ළඟ තියාගෙන ඉඳලා තියෙනවා. ඒත් පස්සේ එයා මේ මුද්ද টয়ලට් එකට දාලා ෆ්ලෂ් කරලා තියෙනවා. එඩ් සින්තියාගේ ඔළුව එයා ළඟ දවසක් තියාගෙන ඉඳලා තියෙනවා.
එඩ් කියන විදිහට එයා සින්තියාගේ ඔළුවත් එක්ක එක ලිංගික දේවල් කරලා තියෙනවා වගේම එයා සින්තියාගේ ඔළුවත් එක්ක කතා කර ඉඳලා තියෙනවා. එඩ් මුහුදට දාපු සින්තියාගේ ඇඟේ ඉතුරු කැලි ටික ඊළඟ දවස වෙද්දිම ගොඩට ගහගෙන ඇවිල්ලා තියෙනවා. මේක තමයි එඩ් මරපු කෙනෙක්ගේ ඇඟේ කෑල්ලක් හරි පොලිසියට හම්බුණ පළවෙනි අවස්ථාව. ඒ කොහොම වුණත් මේ ගැන නිවුස් වලින් දැක්කට පස්සේ එඩ් තමන් ගාව තිබ්බ සින්තියාගේ ඔළුව එයාගේ ගෙදර ගාඩන් එකේම වලදාලා තියෙනවා. එයා සින්තියාගේ ඔළුව ගාඩන් එකේ වලදාලා තියන්නේ තමන්ගේ අම්මා ක්ලානෙල්ගේ කාමරේ ජනේලෙ පැත්තට හැරිලා තියෙන විදිය. පස්සේ කාලෙක ඉන්ටර්වියු එකකදී මේ ගැන අහුවාම එඩ් විහිළුවට වගේ කියනවා because my mother always wanted people to look up to her කියලා. කොහොමරි මේ කාලෙ වෙද්දී මම අර කලින් කියපු හර්බර්ට් මුලින් කියන කෙනත් එයාගේ මිනිමරුම් කරගෙන යන ගමන් තමයි ඉඳලා තියෙන්නේ. හර්බර්ට් කරපු හැම මිනිමරුමකම වගේ බොඩිස් ඒ කාලෙදිම හම්බෙලා තියෙනවා. ඒ වුණාට එඩ් කරපු මර්ඩර්ස් වලින් ඒ වෙද්දී කෑලි ටිකක් හරි හම්බෙලා තිබිලා තියෙන්නේ සින්තියාගේ විතරයි. ඒක නිසා පොලිසිය පරීක්ෂණ වැඩි හරියක් සිද්ධ වෙලා තියෙන්නේ හර්බර්ට් මුලින් කරපු මිනිමරුම් පැත්තෙන්. එඩ්මන්ඩ් කෙම්පර් වගේ කියන්න ඕනේ අතුරුදහන් වීම වලට එච්චරම ලොකු අවධානයක් හම්බෙලා නැහැ. සරලවම කිව්වොත් හර්බර්ට් නිසා එඩ්ට පුළුවන් වෙලා තියෙනවා පාඩුව එයාගේ වැඩ ටිකත් කරගෙන ඉන්න. සින්තියා මරලා මාසයක් යන්නත් කලින්. හරියටම කිව්වොත් 1973 පෙබරවාරි 5 වෙනිදා එඩ් ආයෙත් ක්‍රියාත්මක වෙලා තියෙනවා. මේ පාර එයාට ගොදුරු වෙලා තියෙන්නේ රොසලින් තෝප් කියලා අවුරුදු 23ක් වයස ගෑන් ළමෙක් සහ ඇලිස් ලූ කියලා අවුරුදු 20ක් වයස ගෑන් ළමෙක්. මේ දෙන්නම UC Santa Cruz ස්ටුඩන්ට්ස්ලා. එදත් වැස්ස දවසක්. University of California staff sticker එක තිබ්බ හින්දා රොසලින් කිසිම සැකයක් නැතුව එඩ්ගේ වාහනයට නැගලා තියෙනවා. එඩ් කියන විදිහට රොසලින් තෝප් කියන්නේ සෑහෙන අවුට්ගෝයින් ගෑන් ළමෙක්. වාහනයට නැග්ගට පස්සේ එයා සෑහෙන හොඳට එඩ් එක කතා කර ගිහින් තියෙනවා. මේ විදිහට ටික දුරක් යද්දී තවත් ගෑන් ළමෙක් එඩ්ගේ වාහනයට අත දාලා තියෙනවා. එයා තමයි ඇලිස් ලූ. මේ වාහනේ University of California staff sticker එක තිබ්බ නිසා වගේම ඒ වෙද්දි තවත් ගෑන් ළමෙක් වාහනය තුල ඉඳපු නිසා වාහනට නගින්න ඇලිසුත් දෙපාරක් හිතලා නැහැ. රොසලින් ඉඳලා තියන්නේ එඩ් එහා පැත්තේ පැසෙන්ජර් සීට් එකේ. ඇලිස් ඉඳලා තියන්නේ වාහනේ පිටිපස්සේ සීට් එකේ. කොහමරි වාහනේ කන්දක් වගේ හරියකින් යද්දි එඩ් අර ගෑන් ළමයි දෙන්නගෙන් අහලා තියෙනවා ටිකක් වටපිට බලන්න තමන් වාහනේ ස්ලෝ කරාට කමක් නැද්ද කියලා. එඩ්ගෙම වාහනේ යන ගමන් ඒගොල්ලන්ට කියන්න බෑනේ වාහනේ ස්ලෝ කරන්න එපා කියලා. අනිත් එක තමයි ඒ වෙද්දි ඒගොල්ලෝ එඩ් එක්ක හොඳට කතා බහ කරන ගමන් තමයි ගිහින් තියෙන්නේ. ඉතින් එයාලට එඩ් ගැන කිසිම බයක් සැකයක් තිබුණා නැහැ. ඒක නිසා එයාලා එඩ්ට කියලා තියෙනවා ඒකට කමක් නැහැ කියලා. ඉතින් එඩ් වාහනේ ස්ලෝ කරලා තියෙනවා. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ සීට් එක යටින් හෙමීට එයාගේ තුවක්කුව එළියට අරගෙන එකපාරටම රොසලින්ගේ ඔළුවට වෙඩිල්ලක් තියෙන එක. රොසලින්ට නම් සිද්ධ වුණේ මොකද්ද කියලාවත් හිතාගන්න වෙලාවක් හම්බෙලා නැහැ. එයා ඒ වෙලාවෙම මැරලා තියෙනවා. පිටිපස්සේ සීට් එකේ ඉඳපු ඇලිස්ටත් ඒ වෙලාවේ කරන්න දෙයක් තිබිලා නැහැ. මොකද මේ කාර් එක 2 door කාර් එකක්. ඉතින් පිටිපස්සේ ඉද්දි එයාට එළියට පැන ගන්න විදියකුත් නැහැ. එඩ් ඊළඟට කරලා තියෙන්නේ ඇලිස්ගේ පැත්තට වෙඩි පාරවල් දෙකක් තියෙන එක. එතනින් එක වෙඩිල්ලක් වැදිලා තියෙන්නේ ඇලිස්ගේ අතට. අනිත් වෙඩිල්ල මිස් වෙලා තියෙනවා. ඒ වුණාට එඩ්ට පුළුවන් වෙලා තියෙනවා තමන්ගේ තුන්වෙනි වෙඩිල්ල ඇලිස්ගේ නල්ලටම තියන්න. ඒත් ඇලිස් එකපාරම මැරෙලා නැහැ. එඩ් කියනවා ටික වෙලාවක් යනකම් එයාට ඇලිස් සුසුම් හෙරනවා වගේ අමුතු සද්දයක් ඇහුණා කියලා. කොහමරි වාහනේ ටිකක් පාළු තැනක නතර කරලා එඩ් අර ගෑන් ළමයි දෙන්නගේ බොඩිස් දෙක වාහනේ ට්‍රංක් එකට දාගෙන තියෙනවා. වාර්තා වෙලා තියෙන විදිහට ගෙදර යන අතරමඟදී එයා තෙල් ගහන ෂෙඩ් එකකින් වාහනේ නතර කරලා තියෙනවා. මේ පාර නම් එඩ් ගෙදර යද්දි ක්ලානෙල් ගෙදර ඉඳලා තියෙනවා. ඉතින් ගෙදර ඇතුළට ගිහිල්ලා තමන් සිගරට්ස් වගේක් ගේන්න යනවා කියලා එඩ් ආපහු ගෙදරින් එළියට ඇවිත් තියෙනවා. ඊට පස්සේ එයා කරලා තියෙන්නේ වාහනේ ගෙදර ඉස්සරහා ඩ්‍රයිව් වේ එකේ තියෙද්දිම ට්‍රංක් එක ඇරලා අර ගෑන් ළමයි දෙන්නගේ ඔලු දෙක කඳින් වෙන් කරන එක. ඊට පස්සේ ආයේ ළඟ තිබ්බ බාර් එකකට ගිහිල්ලා පොඩි ඩ්‍රින්ක් එකක් අරගෙන ආපහු ගෙදර ඇවිල්ලා නිදාගෙන තියෙනවා. ඊළඟ දවසේ උදේ ක්ලානෙල් වැඩට ගියාට පස්සේ එඩ් ඇලිස්ගේ බොඩි එක ගෙදර තුලට අරගෙන ඇවිල්ලා ඒ බොඩි එකේ තිබ්බ ඇඳුම් ටික ගලවලා ටබ් එකට දාලා හොදලා තියෙනවා. ඊට පස්සේ ආ කරලා තියෙන්නේ ඇලිස්ගේ බොඩි එක බාත්රූම් එකේ ෆ්ලෝ එකේ තියලා ඒ බොඩි එකත් එක්ක ලිංගිකව හැසිරෙන එක. එහෙම කරාට පස්සේ එයා ඇලිස්ගේ බොඩි එකේ අත් දෙක කපලා වෙන් කරලා ඒ ටික අරගෙන ගිහිල්ලා වාහනේ ට්‍රංක් එකට දාලා ට්‍රංක් එකේ තිබ්බ රොසලින්ගේ ඇලිස්ගේ ඔලු දෙක ගෙදර ඇතුළට අරගෙන ඇවිත් තියෙනවා. ඊට පස්සේ එයා ඔලු දෙක ඇතුළේ තිබ්බ බුලට්ස් හාරලා අයින් කරලා ඒ ඔලු දෙකත් එක්කත් එක එක ලිංගික දේවල් කරලා තියෙනවා. ඊට පස්සේ එයා ඒ ඔලු දෙක ආපහු ගිහිල්ලා දාලා තියෙනවා වාහනේ ට්‍රංක් එකට. එඩ් කියන විදිහට එදා හවස ඇලමේඩවලදී එයා තමන් මැරි කරන් ඉඳපු කෙනාව හම්බෙලා තියෙනවා. එයා කියනවා එදා එයා සෑහෙන ස්ට්‍රෙස් වෙලා හිටියේ කියලා.
කොහොමරි ඊළඟ දවසේ පාන්දර 2ට විතර එඩ් ඊඩන් කැන්යන් පැත්තට ගිහිල්ලා රොසලින්ගේ ඇලිස්ගේ බොඩීස් දෙක විසි කරලා තියෙනවා. ඊට පස්සේ එයා සැන් ෆ්‍රැන්සිස්කෝ වලට ඇවිල්ලා ඇලිස්ගේ අත් දෙකයි ඔළුවයි රොසලින්ගේ ඔළුවයි මුහුදට දාලා තියෙනවා. එඩ් මේ ගෑනු ළමයි දෙන්නා මරලා දාලා දවස් 3කට පස්සේ ඒ දෙන්නගේ අතුරුදහන් වීම ගැන පත්තරේ ගිහින් තියෙනවා. ඒ කියන්නේ 1973 පෙබරවාරි 8 වෙනිදා. පෙබරවාරි 10 වෙනිදා හර්බර්ට් කැම්පින් කර කර ඉඳපු පිරිමි ළමයි 4 දෙනෙක්ට වෙඩි තියලා මරලා දාලා තියෙනවා. පෙබරවාරි 11 වෙනිදා පොලිසියට ගෑනු කෙනෙක්ගේ අතක් හම්බෙලා තියෙනවා. හරියටම කිව්වොත් ඇලිස්ගේ අතක්. පෙබරවාරි 13 වෙනිදා හර්බර්ට් අවුරුදු 72ක් වයස පිරිමි කෙනෙක්ට වෙඩි තියලා මරලා දාලා තියෙනවා. ඒ වගේම එදා එයා පොලිසිය අත්අඩංගුවට පත් වෙලා තියෙනවා. පෙබරවාරි 14 වෙනිදා පොලිසියට රොසලින්ගේ ඇලිස්ගේ ඔලු නැති බොඩිස් දෙක හම්බෙලා තියෙනවා. එකම කාල සීමාවේ සිද්ධ වුණ දේවල් හින්දා මේ ඔක්කොම වැටිලා තියෙන්නේ හර්බර්ට් මුලින්ගේ account එකට. මොකද එඩ් ගැන අදහසක් ගන්න පුළුවන් කිසිම සාක්ෂියක් ඒ වෙද්දි පොලිසියට හම්බෙලා තිබුණා නැහැ. හැබැයි 1973 අප්‍රේල් මාසෙදී එඩ්ගේ ගෙදරට පොලිසියෙන් ඇවිත් තියෙනවා. ගන් ඩීලර්ෂිප් එකකින් පොලිසියට කතා කරලා කියලා තියෙනවා එයාලගෙන් තුවක්කුවක් ගත්ත කෙනෙක්ගේ රිපෝර්ට්ස් වල තියෙන පොඩි ප්‍රශ්නයක් ගැන. ඒ කෙනාගේ රිපෝර්ට්ස් ක්ලියර් වෙලා තිබුණාට එයාට හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා ඒ තුවක්කුව ගත්ත කෙනා මීට අවුරුදු ගානකට කලින් මැඩෙරා කවුන්ටි වලදී මිනිමරුම් 2ක් කරලා තියෙනවා කියලා. ඒක හොයාගන්න පුළුවන් වුණාට පස්සේ එයාලා තීරණය කරලා තියෙනවා කෝකටත් පොලිසියට කතා කරලා ඒ ගැන කියන්න. අදාළ කෙනාගේ නම කියපු ගමන් පොලිසිය ගොඩක් අය අඳුරගෙන තියෙනවා මේ කවුද කියලා. මොකද අර ජූරි රූම් කියන බාර් එකේදී හම්බෙලාම එඩ්මන්ඩ් කෙම්පර්ව පොලිසිය ගොඩක් අය ඒ විදිහට අඳුරගෙන ඉඳලා තියෙනවා. කොහමරි මේ ගැන බලන්න පොලිසියෙන් එඩ්ගේ ගෙදරට එවලා තියෙන්නේ ජූනියර් ඩිටෙක්ටිව් මයික් කලූෆි කියලා කෙනෙක් සහ තවත් ඔෆිසර් කෙනෙක්ව. මේ ඩිටෙක්ටිව් මයික් කලූෆි එඩ්ව අඳුරගෙන ඉඳලා නැහැ. ඒ වුණාට පොලිසියෙන් එන්න කලින් පොලිසියෙන් දපු එඩ්ව දන්න අය ඩිටෙක්ටිව් අලූෆිට කියලා තියෙනවා එඩ්ගේ පෙනුම ගැන සහ යාගේ අසාමාන්‍ය උස ගැන. ඩිටෙක්ටිව් මයික් කලූෆි අර අනිත් ඔෆිසයි එඩ්ගේ ගෙදර තියෙන පාරට ගිහින් තිබ්බට ඒගොල්ලන්ට එකපාරම එඩ්ගේ ගෙදර හොයාගන්න පුළුවන් වෙලා නැහැ. ඒ වුණාට එයාලා ඒ හරියේදී එකපාරටම එඩ්ගේ වාහනය ඇවිල්ලා එයාගේ ගෙදර ළඟ නතර කරලා තියෙනවා. ඩිටෙක්ටිව් අලූෆි ඒ වාහනේ ඇතුළින් ඉඳපු කෙනාව දැකලා නැහැ. එයා ඒ වාහනේ ළඟට ගිහින් තියෙනවා එඩ්ගේ ඇඩ්‍රස් එක ගැන ඒ වාහනේ ඉඳපු කෙනාගෙන් අහන්න හිතාගෙන. එයා ඒ වාහනේ ළඟට ගියාම එඩ් වාහනෙන් එළියට බහලා තියෙනවා. එඩ්ගේ උසයි පෙනුමයි දැක්කට පස්සේ ඩිටෙක්ටිව් අලූෆි අඳුරගෙන තියෙනවා මේ ඉන්නේ එඩ්මන්ඩ් කෙම්පර් කියලා. ඩිටෙක්ටිව් අලූෆි කියන විදිහට එඩ් අර ගන් ඩීලර්ෂිප් එකෙන් අරගෙන තිබ්බ ගන් එක ඒ වෙද්දි තිබිලා තියෙන්නේ එඩ්ගේ කායකේ ට්‍රංක් එකේ. ඒක බ්ලැන්කට් එකකින් ඔතලා තමයි තිබිලා තියෙන්නේ. ඒ කොහොමුණත් ඒ වෙද්දි එයාලට එඩ්මන්ඩ් කෙම්පර් ගැන කිසිම සැකයක් තිබිලා නැහැ. ඒක නිසා එයාලට එඩ්ව පරීක්ෂා කරන්නවත්, දිගටම ප්‍රශ්න කරන්නවත් එහෙම කිසිම උවමනාවක් තිබිලා නැහැ. ඒක නිසා එයාලා කරලා තියෙන්නේ එඩ්ට සිද්ධ වුණ දේ ගැන පැහැදිලි කරලා එයාගේ ගන් එකත් අරගෙන යන්නේක විතරයි. කොහමරි මේ කාලේදී එඩ්ට ඕන වෙලා තියෙනවා මිනි මරණ එක නවත්තන්න. ඒක නවත්ත ගන්න එයා උත්සාහ කරලා තියෙනවා. ඒ කාලෙදී එක දවසක් එයා තමන්ගේ තුවක්කුවත් වාහනේ තියෙද්දිම හිච්හයික් කරන ගෑනු ළමයි දෙන්නෙක්ව කිසිම කරදරයක් කරන්නේ නැතුව එයාගේ වාහනේට දාගෙන අරගෙන ගිහින් තියනවා. එයාට තමන්ගේ හිත කොච්චර පාලනය කරගන්න පුළුවන්ද කියලා බලන්න. එඩ් කියන විදිහට ඒ ගෑනු ළමයි දෙන්නත් එයා මුලින්ම මරපු ඇනීටයි මේරියානුයි වගේ. ඒක නිසා එයාට තමන්ගේ හිත පාලනය කරගන්න එක තව තවත් අමාරු වෙලා තියෙනවා. කොහොමරි මේ ගෑනු ළමයි දෙන්නට යන්න ඕන වෙලා තියෙන්නේ මිල්ස් කියන කොලෙජ් එකට. මේ විදිහට වාහනේට නැගලා යන අතරේ එයාලා ඇවිත් තියෙනවා එක ඉන්ටර්චේන්ජ් එකකට. ඒ ඉන්ටර්චේන්ජ් එකේදී අර ගෑනු ළමයි දෙන්න ඉట్ట කියලා තියෙනවා මෙතනින් වම් පැත්තට යන්න ඕනේ කියලා. ඒ වුණාට ඇත්තටම මිල්ස් කොලෙජ් එක තිබිලා තියෙන්නේ ඉන්ටර්චේන්ජ් එකෙන් දකුණු පැත්තට ගියාම. එතනින් වම් පැත්තට ගියොත් එයාලා යන්නේ එඩ් ඇනීටවයි මේරියන්වයි මරපු පැත්තට. එඩ් කියනවා ඒ පැත්තට ගියා නම් ඒ අතරමඟදී මිනිස්සු අඩු හරියක් හම්බුන ගමන් එයාට කොහොමත් අර ගෑනු ළමයි දෙන්නව මරන්න හිතෙනවම කියලා. ඒත් එදා යාට ඕන වෙලා තියෙන්නේ ගෑනු ළමයි දෙන්නව මරන්න නෙවෙයි. පුළුවන් තරම් උත්සාහ කරලා ඒ දෙන්නව මරන්න නැතුව ඉන්න. ඒක නිසා එයා ගෑනු ළමයි දෙන්නට කියලා තියෙනවා මිල්ස් කොලෙජ් එකට යන්න ඕනේ මෙතනින් දකුණු පැත්තට හැරිලා කියලා. ඒ කොහොම වුණත් එඩ් කියන විදිහට ඒ ගෑනු ළමයි දෙන්න ඒ වෙලාවේ සෑහෙන බය වෙලා තමයි ඉඳලා තියෙන්නේ. මම හිතන්නේ සමහර විට ඒ තත්ත්වෙත් එක්ක එඩ්ගේ හැසිරීම ටිකක් අමුතු වෙලා තමයි තියෙන්නේ නැත්තේ. එඩ් කියනවා වම් පැත්තට ගියොත් එහෙම එයාලා ටිකින් ටික එයාලගේ මරණයට ලං වෙනවා කියලා එයාට ඒ ගෑනු ළමයි දෙන්නට කියන්න විදියක් තිබ්බේ නැහැ කියලා. කොහොමද අන්තිමට එඩ් කිසිම කරදරයක් කරන්නේ නැතුව මේ ගෑනු ළමයි දෙන්නව මිල්ස් කොලෙජ් එක ළඟට ගිහිල්ලා බස්සලා තියෙනවා. ඒත් එඩ්ට හිතිලා නැහැ එයාට දිගටම මේ විදිහට තමන්ගේ හිත පාලනය කරගෙන ඉන්න පුළුවන් වෙයි කියලා. ඒක නිසා එයා තීරණය කරලා තියෙනවා තමන්ගේ අම්මව මරලා දාලා මේ හැමදේම ඉවරයක් කරන්න.
මොකද එයාට හිතුන විදිහට එයාට තමන්ගේ අම්මත් එක්ක තිබ්බ තරහ මත තමයි මේ හැමදේම ගොඩ නැගිලා තියෙන්නේ. ඉතින් අම්මව මරුවොත් එහෙම මේ හැමදේම ඉවර වෙයි කියලා එයාට හිතලා තියෙනවා. ඒ කොහොමනත් එයාට ඕන වෙලා තියෙනවා මේ හැම දෙයකටම කලින් අම්මත් එක්ක ටිකක් කතා කරන්න. 1973 අප්‍රේල් 19 වෙනිදා රෑ එඩ් තමන්ගේ අම්මා ගෙදර එනකම් බලාගෙන ඉඳලා තියෙනවා එයත් එක්ක කතා කරන්න හිතාගෙන. ඒ වුණාට එදා රෑ ක්ලානෙල් ගෙදර ඇවිල්ලා නැහැ. මේ විදිහට බලාගෙන ඉඳලා එට්ට නිින්ද ගිහින් තියෙනවා. එයාට ආපහු ඇහැරලා තියෙනවා පාන්දර 2ට. ඒ වුණාට ඒ වෙද්දිත් ක්ලානෙල් ගෙදර ඇවිත් ඉඳලා නැහැ. ඊට පස්සේ එඩ් ආයෙත් නිදාගෙන පාන්දර 4ට ඇහැරලා තියෙනවා. ඒ වෙලාවෙද්දි නම් ක්ලානෙල් ගෙදර ඇවිත් ඉඳලා තියෙනවා. ඒ වගේම තමයි එයා ඒ වෙද්දිත් ඇහැරලා ඉඳලා තියෙන්නේ. ඒත් ක්ලානෙල්ට එඩ් එක්ක කතා කරන්න කිසිම උවමනාවක් තිබිලා නැහැ. එයා එඩ්ට කියලා තියෙනවා ඊළඟ දවසේ උදේ කතා කරමු කියලා. එඩ් කියනවා ඒ වෙලාවේ එයාගේ හිතේ තිබ්බ දේවලුයි අම්මා එයාට කතා කරපු විදිහයි එක්ක එයාගේ ඇස් වලින් කඳුළු ආවා කියලා. ඒ කතාවෙන් පස්සේ එයා ආයෙත් තමන්ගේ කාමරයට ගිහිල්ලා ටික වෙලාවක් ඇඳේ වැතිරිලා කල්පනා කර කර ඉඳලා තියෙනවා. එයාට දිගටම හිතෙලා තියෙනවා අම්මව මරන්නම ඕනේ. ඒ විදිහට ඒ ගැන කල්පනා කර කර ඉඳලා පාන්දර 5යි කාලට විතර එයා කුස්සියට ගිහිල්ලා මිටියක් අරගෙන තියෙනවා. ඊට පස්සේ ඒ මිටිය එක අතකටයි එයා ගාව තිබ්බ පොකට් නයිෆ් එකක් අනිත් අතටයි අරගෙන එයා ගිහින් තියෙනවා ක්ලානෙල්ගේ කාමරයට. ඒ වෙද්දි ක්ලානෙල් නිදාගෙන ඉඳලා තියෙන්නේ. එඩ් කරලා තියෙන්නේ ක්ලානෙල්ගේ ඇඳ ළඟට ගිහිල්ලා තමන් අරගෙන ආව මිටියෙන් ක්ලානෙල්ගේ නළලට හයියෙන් පාරක් ගහන එක. ඊට පස්සේ එයා ක්ලානෙල්ව අනිත් පැත්ත හරවලා තමන් අරගෙන ආව පොකට් නයිෆ් එකෙන් ක්ලානෙල්ගේ උගුරු දණ්ඩ කපලා තියෙනවා. ඒකෙන් පස්සේ එයා අර පොකට් නයිෆ් එකම පාවිච්චි කරලා ක්ලානෙල්ගේ ඔළුව කඳින් වෙන් කරලා අරගෙන තියෙනවා. ඊට පස්සේ එයා ක්ලානෙල්ගේ ඔළුවයි බොඩි එකයි එක්ක විවිධාකාර ලිංගික දේවල් කරලා තියෙනවා. වාර්තා වෙන විදියට එඩ් ක්ලානෙල්ගේ දිවයි ස්වරාලය හරියයි කපලා අරගෙන ගිහිල්ලා කුස්සියේ ගාබේජ් ඩිස්පෝසල් එකට දාලා තියෙනවා. පස්සේ ඉන්ටර්වියු එකකදී එයා එහෙම කරේ ඇයි කියලා අහුවාම එඩ් කියනවා එයාට තමගේ අම්මව නිශ්ශබ්ද කරන්න ඕනේ වුණා කියලා. කොහොමද ඊට පස්සේ එයා ක්ලානෙල්ගේ ඔළුව ෂෙල්ෆ් එකක් උඩින් තියලා සෑහෙන වෙලාවක් ඒකට බැනලා තියෙනවා. ඊට පස්සේ එයා ක්ලානෙල්ගේ ඔළුවට ඩාර්ට්ස් වලින් ගහලා තියෙනවා. අන්තිමේදී එයා ක්ලානෙල්ගේ මූණ තැලෙන්නේ ඔළුවට ගහලා තියෙනවා. මේ ඔක්කොම දේවල් කරාට පස්සේ ඒ ඩායත් ගිහින් තියෙනවා ක්ලානෙල්ගේ කාමරයට. ඊට පස්සේ එයා ක්ලානෙල්ගේ බොඩි එකේ අත් දෙකට හෑන්ඩ්කෆ්ස් දෙකක් දාලා ඒ හෑන්ඩ්කෆ්ස් දෙක පාවිච්චි කරලා බොඩි එක ඇදගෙන ගිහිල්ලා ක්ලානෙල්ගේ කාමරේ ක්ලෝසෙට් එකට දාලා තියෙනවා. ඊළඟට එයා කරලා තියෙන්නේ කාමරේ සුද්ධ කරලා අස් කරලා දාන එක. මේ හැමදේම කරාට පස්සේ එන්ගේ හිතට මොකක් හරි අවුලක් දැනලා තියෙනවා. ඒ නිසා එයා තීරණය කරලා තියෙනවා එළියට ගිහිල්ලා පොඩි ඩ්‍රින්ක් එකක් ගන්න. ඉතින් එඩ්ඩේ යාළුවත් එක්ක ලිකර් ස්ටෝර් එකකට ගිහිල්ලා බියර් වගේක් අරගෙන ඒ ලිකර් ස්ටෝර් එකේම කාර් පාක් එකේ ඉඳලා බීලා තියෙනවා. ඊට පස්සේ එයා ගන් ස්ටෝර් එකකට ගිහිල්ලා ගන් එකක් ගන්න උත්සාහ කරලා තිබුණත් අර කලින් ගන් එකේ ප්‍රශ්නේ හින්දා ඒ ස්ටෝර් එකෙන් එයාට ගන් එකක් දීලා නැහැ. කොහමරි මේ දවල් වලින් පස්සේ ඩායත් ගෙදර ගිහින් තියෙනවා. එයා දැනගෙන ඉඳලා තියෙනවා ඊළඟ දවසේ ක්ලානෙල් වැඩට ගියේ නැති වුණ ගමන්ම අනිවාර්යයෙන්ම කට්ටියව හොයන්න පටන් ගන්නවා කියලා. ඒ කියන්නේ ඊට කලින් එයා මොනවා හරි දෙයක් කරන්න ඕනේ. ඒ ගැන කල්පනා කරද්දී එයාට හිතිලා තියෙනවා තමන්ගේ අම්මත් එක්කම තව කවුරු හරි කෙනෙක් මැරිලා ඉඳලා හම්බුණා නම් එයාට මේකෙන් බේරෙන්න පුළුවන් වෙයි කියලා. මම දන්නේ එයාට ඇයි ඒක හිතුනේ කියලා. ඒ වුණාට ඒ වෙලාවේ එයාට එහෙම හිතලා තියෙනවා. මේ අදහස ආවට පස්සේ ඒ ටික වෙලාවක් කල්පනා කරලා තියෙනවා. එයාගේ අම්මත් එක්ක මැරිලා ඉඳලා හම්බෙනවා නම් ඒකට ගැළපෙන්නෙම කවුද කියලා. ටික වෙලාවක් කල්පනා කර කර ඉද්දි එට මතක් වෙලා තියෙනවා එයාගේ අම්මගේ හොඳම යාළුවා සැලි හැලට් කියන කෙනාව. සැලි ඒ වෙද්දි අවුරුදු 59ක් වයස ගැනු කෙනෙක්. සැලිව තෝරගත්තට පස්සේ එයාට කීප පාරක්ම කෝල් කරලා තිබ්බත් සැලි එක කෝල් එකක්වත් ආන්සර් කරලා නැහැ. ඉතින් එදා හවස් වරුව වෙනකම්ම එත් නිකන් කල්පනා කර කර බියර් බිබී ගෙදෙට්ට වෙලා ඉඳලා තියෙනවා. තමන්ගේ මොකක්ම හරි අවාසනාවකට එදා හවස සැලීට හිතිලා තියෙනවා එට්ට කෝල් එකක් අරගෙන බලන්න. එට් කෝල් එක ආන්සර් කරාට පස්සේ සැලියාගෙන් අහලා තියෙනවා අම්මට ෆෝන් එක දෙන්න පුළුවන්ද කියලා. ඒ වෙලාවේ එඩ්ඩයාට කියලා තියෙනවා මේ වෙලාවේ නම් අම්මා ගෙදර නැහැ. ඒ වුණාට අද රෑට එයා අම්මා වෙනුවෙන් සර්ප්‍රයිස් ඩිනර් එකක් ලෑස්ති කරන්න හිතාගෙන ඉන්නවා. සැලිටත් පුළුවන් නම් රෑ 7:00 විතර වෙද්දී එයාලගේ ගෙදරට එන්න කියලා. ඉතින් සැලිත් ඒකට එකඟ වෙලා තියෙනවා. එදා රෑ 8ට විතර තමයි සැලිය ගෙදරට ඇවිත් තියෙන්නේ. දොර ඇරලා එඩ්ඩයාට කියලා තියෙනවා අම්මත් එන්න තව ටිකක් පරක්කු වෙනවා කිව්වා ඇතුළට ඇවිල්ලා ඉඳගෙන ඉන්න කියලා. සැලි ගෙදර ඇතුළට ආවට පස්සේ එත් මුලින්ම කරලා තියෙන්නේ එයාට හයියෙන් පාරවල් 2-3ක් ගහන එක. ඊට පස්සේ එයා සැලිගේ පෙල්ල වටේ අත දාලා තද කරලා එයා උඩට උස්සලා තියෙනවා. ඒ විදිහට වැඩි වෙලාවක් යන කලින් සැලි මැරලා තියෙනවා.
ඊට පස්සේ එඩ් කරලා තියෙන්නේ සැලීගේ බොඩි එකත් අරගෙන ගිහිල්ලා ක්ලානෙල්ගේ බොඩි එක තිබ්බ ක්ලෝසෙට් එකම දාන එක. ඒ වගේම එයා ක්ලානෙල් සහ සැලී ළඟ තිබ්බ සල්ලි සහ ඒගොල්ලන්ගේ බැංක් කාඩ්ස්, ක්‍රෙඩිට් කාඩ්ස් වගේ දේවලුත් අරගෙන තියෙනවා. ඊට පස්සේ එයා ගිහින් තියෙනවා අර ජූරි රූම් කියන බාර් එකට. එතන පැයක විතර කාලයක් බිබී ඉඳලා එයා ආපහු ගෙදර විල්ලා එයාගේ අම්මගේ ඇඳේ නිදාගෙන තියෙනවා. ඊළඟ දවසේ එඩ්ඩයාගේ තුවක්කු ටිකයි අනිත් බඩුයි සැලීගේ කායකට දාගෙන නෙවාඩා වලට ගිහින් තියෙනවා. ඊට පස්සේ එයා සැලීගේ කායක මග දාලා රෙන්ට් එකට ගත්ත කායකකට එයාගේ බඩු ටික දාගෙන තියෙනවා. එතනින් පස්සේ එයා කරලා තියෙන්නේ දිගටම ඩ්‍රයිව් කරන එක. තෙල් ගහන්නයි කොෆි වගේ දේවල් බොන්නයි ඇරෙන්න එයා වාහනේ නතර කරලම නැහැ. කොහමරි පැය 18ක් විතර එක දිගටම ඩ්‍රයිව් කරාට පස්සේ කොලරාඩෝ වලදී එඩ්ගේ වාහනේ පොලිසියෙන් නතර කරලා තියෙනවා වේගෙ වැඩි කියලා. ඒත් එයාලා ඒකට දඩයක් ගහලා එඩ්ඩෝ යවලා තියෙනවා. මේ අතරේ ඒ රේඩියෝ එක දාලා බලලා තියෙනවා එයාගේ අම්මගේ සැලීගේ බොඩිස් පොලිසියට හම්බෙලාද පොලිසියෙන් එයාව හොයනවද කියලා. ඒ වුණාට ඒ ගැන කිසිම දෙයක් රේඩියෝ එකේ නම් කියවිලා නැහැ. ඒක වුණත් මේ අතරේ එක්ට හිතලා තියෙනවා පොලිසියට කතා කරලා එයා කරපු හැම දෙයක්ම පාපොච්චාරණය කරන්න. එයා හිතපු විදිහට එයාගේ අම්මා මත තමයි එයා කරපු හැම දෙයක්ම ගොඩනැගිලා තිබිලා තියෙන්නේ. දැන් අම්මා නැති නිසා එයාට පර්පස් එකක් නැහැ. ඉතින් 1973 අප්‍රේල් 23 වෙනිදා රෑ මැද එඩ් ෆෝන් බූත් එකකින් පොලිසියට කතා කරලා තියෙනවා. ඊට පස්සේ ඒ කෝල් එක ආන්සර් කරපු පොලිස් ඔෆිසර් එයා කියලා තියෙනවා එයා තමන්ගේ අම්මවයි අම්මගේ යාළුවවයි මැරුවා කියලා. ඒත් ඒ කෝල් එක ආන්සර් කරපු පොලිස් ඔෆිසර් හිතලා තියෙන්නේ මේක විහිළුවක් කියලා. ඒක නිසා එයා එඩ්ට පස්සේ කතා කරන්න කියලා කෝල් එක කට් කරලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ දවසේ එඩ් ආයෙත් පාරක් පොලිසියට කතා කරලා තියෙනවා. ඒත් මේ පාර එයා කෝල් එක ආන්සර් කරපු ඔෆිසර් විස්තරය කියන්න ගිහිල්ලා නැහැ. ඊට කලින් එඩ් යාර ජූරි රූම් කියන බාර් එකේදී අඳුරගෙන ඉඳපු පොලිස් ඔෆිසර් කෙනෙක්ගේ නම කියලා ඒ පොලිස් ඔෆිසර් ඉන්නවද කියලා අහලා තියෙනවා. ඒ පොලිස් ඔෆිසර් ෆෝන් එකට ආවට පස්සේ තමයි එඩ් තමන් කරපු දේ ගැන පාපොච්චාරණය කරලා තියෙන්නේ. ඒ පාපොච්චාරණයෙන් පස්සේ එඩ්ම කියපු විස්තර වලට අනුව එයා ඉඳපු තැනට ඇවිල්ලා කොලරාඩෝ පොලිසියෙන් එයාව අත්අඩංගුවට අරගෙන තියෙනවා. අත්අඩංගුවට පත් වුණාට පස්සේ එයා තමන් මරපු අනිත් ගෑන් ළමයි 6 දෙනා ගැනත් පාපොච්චාරණය කරලා තියෙනවා. ඒ වගේම සැන්ටා ක්‍රූස් වලට ආවට පස්සේ එයා තමන් මරපු ගෑන් ළමයින්ගේ බොඩිස් සංගපු තැන් ටිකත් ඉන්වෙස්ටිගේටර්ස්ලාට පෙන්නලා තියෙනවා. ඒ කොහොමුණත් මේ මිනිමරුම සම්බන්ධ නඩුවේදී එඩ්ගේ පාර්ශවයෙන් කියලා තියෙනවා එයා මානසික රෝගියෙක් නිසා එයා මේ කිසිම දෙයකට වැරදිකරු නෙවෙයි කියලා. මේ කාල සීමාවේදී එඩ් කියලා තියෙනවා තමන්ගේ ගෑන් ළමයින්ම මැරුවේ එයාලව තමන් ළඟ තියාගන්න කියලා. එයා කියනවා එයා ඒ ගෑන් ළමයින්ව මැරුවට ඒ ගෑන් ළමයින්ගේ ආත්ම දිගටම එයත් එක්ක ඉන්නවා කියලා. ඒ වගේම මේ කාලෙදී එයා කියනවා එයා ඒ සමහර ගෑන් ළමයින්ගේ බොඩිස් වල සමහර කොටස් උයලා කෑවා කියලා. හැබැයි ওই කතා ටික එයා කියලා තියෙන්නේ ඒ කාලෙදි විතරයි. වාර්තා වෙන විදිහට මේ නඩුව සති 3ක විතර කාලයක් ඇදලා තියෙනවා. ඒත් අන්තිමේදී ජූරිය තීරණය කරලා තියෙනවා මේ මිනිමරුම් 8ටම එඩ්මන්ඩ් කෙම්පර් වැරදිකරු බව. වාර්තා වෙලා තියෙන විදිහට මේ නඩුව අතරේදී එඩ් දෙපාරක් සියදි විනාශ ගන්න උත්සාහ කරලා තියෙනවා. ඒ වුණාට එකපාරක්වත් එයා සාර්ථක වෙලා නැහැ. ඉතින් එයාට ජීවිතාන්තය දක්වා සිරදඬුවම් නියම වෙලා තියෙනවා. ඒ කොහොමුණත් මේ වෙද්දිත් එඩ්මන්ඩ් කෙම්පර් කැලිෆෝනියාවල මැක්සිමම් සිකියුරිටි ප්‍රිසන් එකක ජීවත් වෙනවා. එඩ්මන්ඩ් කෙම්පර්ට කොහෙඩ් කිලර් කියලා කියන්න හේතුව තමයි එයාගේ වික්ටිම්ස් ලගෙන් ගොඩක් අය ෆීමේල් කොලෙජ් ස්ටුඩන්ට්ස්ලා වුණ එක. ඔයා ඇමරිකන් සයිකෝ බලලා තියෙනවද? ඇමරිකන් සයිකෝ මූවී එකේදී පැට්‍රික් බේට්මන් එක දැනකදී එඩ්ගේන් කියපු දෙයක් විදිහට කෝට් එකක් කියනවා. මම හිතන්නේ ඇමරිකන් සයිකෝ බලලා තියෙනවා නම් ඔයාට ඒක මතක ඇති. පාරේ ලස්සන ගෑල් ළමයි කැවිද්දගෙන යනවා දැක්කොත් එහෙම ඔයාට මොකක්ද හිතෙන්නේ? මගේ එක සයිඩ් එකක් කියනවා "වව් හරිම ලස්සන ගෑල් ළමෙක්. මට ඒ ගෑල් ළමෙත් එක්ක කතා කරන්න ඕනේ. මට ඒ ගෑල් ළමයාව ඩේට් කරන්න ඕනේ" කියලා. මගේ අනිත් සයිඩ් එක කියනවා ඒ ගෑල් ළමයාගේ ඔළුව කෝටුවක ගැහුවොත් එහෙම කොහොම තියෙද කියලා. පැට්‍රික් බේට්මන් මේක එඩ්ගීන් කියපු දෙයක් විදිහට කිව්වට ඇත්තටම මේකත් ඉන්ටර්වියු එකකදී එඩ්මන්ඩ් කෙම්පර් කියපු කතාවක්. එඩ්මන්ඩ් කෙම්පර් කියන්නේ කතා කරන්න සෑහෙන කැමති මිනිස්සෙක්. ඔයාට YouTube එකේ වුණත් එඩ්මන්ඩ් කෙම්පර්ගේ ඉන්ටර්වියුස් 3-4ක් වගේ හොයාගන්න පුළුවන්. ඒ ඉන්ටර්වියුස් බැලුවොත් එහෙම ඔයාට තේරෙයි එයාගෙන් ඒ ප්‍රශ්න අහන කෙනා මොන ප්‍රශ්න ඇහුවත් එයා දෙන්නේ එයාට ඕනේ උත්තරේ. එයා ප්‍රශ්නේ Tamanට ඕනේ පැත්තට හරවගෙන Tamanට ඕනේ විස්තරය කියනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්න දෙයක්නේ සයිකෝපාත්ස්ලා සීරියල් කිලර්ස්ලා මැනිපියුලේටිව්නේ. ඉතින් ඒකත් එක්ක මේ මිනිස්සයා කියන හැමදේම ඇත්ත කියලා අපිට විශ්වාස කරන්නත් බෑ. මොකද එයා ඒක ඇත්ත වගේ කියනවා ඒ වුණාට ඉතින් මේ මිනිස්සයාත් විශ්වාස කරන්න පුළුවන් කෙනෙක් නෙවෙයි. ඔය සමහරට අහලා තියෙ රොබර්ට් ට්‍රෙස්ලර් කියලා FBI ඒජන්ට් කෙනෙක් ගැන. රොබර්ට් ට්‍රෙස්ලර් කියලා කියන්නේ FBI එකේ බිහේවියරල් සයන්ස් යුනිට් එකේ ඉඳපු කෙනෙක්. ඉතින් මේ රොබර්ට් ට්‍රෙස්ලර් කියන FBI ඒජන්ට් ටෙඩ් බන්ඩි, එඩ්මන්ඩ් කෙම්පර් වගේ සීරියල් කිලර්ස්ලාත් එක්ක
එක්ක කතා බහ කරලා ඒගොල්ලොම අධ්‍යයනය කරලා තියෙනවා. එතනින් එහාට තමයි ඒගොල්ලෝ ඔය ප්‍රොෆයිලින් කරන වැඩේ පටන් අරගෙන තියෙන්නේ. කියන්නේ කොහේ හරි මොකක් හරි මර්ඩර් කේස් එකක් වුණා කියන්නකො. එතකොට FBI එකේ ඒජන්ට්ස්ලාට පුළුවන් වෙනවා එතෙන්ට ඇවිල්ලා ඒ මිනිමරුම සිද්ධ වෙලා තියෙන විදිය බලලා ඉවරලා කියන්න මේ මිනිමරුම කරලා තියෙන්නේ කොයි වගේ කෙනෙක් වෙන්න පුළුවන්ද කියලා. එතකොට ඒකත් එක්ක ඒගොල්ලන්ට chance එකක් හම්බ වෙනවා දේසියෙන් අපරාධකාරය හොයාගන්න. මම අද වීඩියෝ එක පටන් ගත්තේ මයින් හන්ටර් සීරීස් එක ගැන කියන්නේ. මයින් හන්ටර් සීරීස් එක හැදිලා තියෙන්නේ රොබර්ට් රෙස්ලයි අත් එක්ක වැඩ කරපු ජෝන් ඩග්ලස් කියන කෙනාවයි බේස් කරගෙන. ඒ සීරීස් එකේදී ඉතින් ඇත්තම නම් පාවිච්චි කරලා නැහැ. රොබර්ට් රෙස්ලර්ගේ කැරක්ටර් එක වෙනුවට ඉන්නේ බිල් ටෙන්ච් කියලා කෙනෙක්. ඊට පස්සේ ජෝන් ඩග්ලස්ගේ කැරක්ටර් එක වෙනුවට ඉන්නේ හෝල්ඩන් ෆෝර්ඩ් කියලා කෙනෙක්. මයින් හන්ටර් සීරීස් එකේදී හෝල්ඩන් ෆෝර්ඩ් තමයි මේන් කැරක්ටර් එක විදියට ඉන්නේ. එවනට ඇත්ත කතා දීට වඩා වෙනස්. එවනට මේ මයින් හන්ටර් සීරීස් එකේදී මේ FBI agents ලගේ කැරක්ටර්ස් ඒගොල්ලෝ වෙනස් කරලා තිබ්බට සීරියල් කිලර්ස් ලගේ කැරක්ටර්ස් ඒගොල්ලෝ ඒ විදිහටම පාවිච්චි කරලා තියෙනවා. එතනදී කියන්නේ මේ හැමදේම ඇත්තටම සිද්ධ වුණ දේවල් කියලා නෙමෙයි මම කියන්නේ. නමුත් ඒගොල්ලෝ සීරියල් කිලර්ස්ලා ඇත්තම කට්ටිය විදිහට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ FBI agents ලා ගිහිල්ලා සීරියල් කිලර්ස්ලාව ඉන්ටර්වියු කරන අවස්ථා තියෙනවා. අර ඒ ඉන්ටර්වියු සඳහාත් ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙන්නේ සීරියල් කිලර්ස්ලා ඇත්තම ඉන්ටර්වියස් වලදී කියපු දේවල්. ඒ කියන්නේ අර එක දිගට හරියටම මේ රොබර්ට් රෙස්ලර් කරපු ඉන්ටර්වියු වල දේවල්ම නෙවෙයි. ඒ වුණාට දැන් මේ හෝල්ඩන් ෆෝර්ඩ් සහ බිල් ටෙන්ච් කියන දෙන්න ගිහිල්ලා ඉවර වෙලා එඩ්මන්ඩ් කෙම්පර්ව ඉන්ටර්වියු කරනවා කියලා හිතන්නකෝ. අන්න ඒ වගේ අවස්ථාවලදී එඩ්මන්ඩ් කෙම්පර් කියන දේවල් තියෙන්නේ. ඒ කියන දේවල් ඒගොල්ලෝ හදලා දෙන්නේ එක එක ඉන්ටර්වියුස් වලදී සහ එක එක තැන්වලදී එඩ්මන්ඩ් කෙම්පර් කියපු දේවල් එකතු කරගෙන. කියන්නේ එයාම කියපු දේවල් එකතු කරගෙන. මේ සීරීස් එකේ තියෙන්නේ සීරියල් කිලර්ස්ලාව මර්ඩරර්ස්ලාව අධ්‍යයනය කරලා ඔය ප්‍රොෆයිලින් කියන වැඩේ කරන්න පටන් ගත්ත කාලේ සම්බන්ධ කතාවක්. මම ඊයේ පෝස්ට් එකක් දැම්මා ඕගොල්ලන්ට ඊළඟට ඕනේ සීරියල් කිලර් කවුද කියලා. ගොඩක් කට්ටිය මම හිතන්නේ කියලා තිබ්බේ ජෙෆ්රි ඩාම්. ඒ වුණාට ඉතින් ඊට කලින් මේ වීඩියෝ එක හදලා තිබ්බේ හින්දා ඉස්සෙල්ලා මේක බලලා ඉන්න. ඊට පස්සේ ජෙෆ්රි ඩාම් ගැන වීඩියෝ එකක් කරන්න බලන්න. මේ හරි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක ඉවරනකම් බලන්න නැති කියලා. එහෙනම් අදට මම වීඩියෝ එක මෙතනින් නතර කරන්නම්. මේ කන්ටෙන්ට් එකට සපෝට් කරන්න ඕනේ කියලා හිතනවා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඔයාලට ගොඩක් ස්තුතියි වීඩියෝ එක යන්න ගම්බලවට. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු.